ආයිබෝවන් මං හිතනවා අද මේ හවස් වරුවේ සියලුම බැංකු ෆීල්ඩ් වල ඉන්න නැත්නම් මේ අපේ බැංකු වල වැඩ කරන සියලුම දෙනාට මානසික යහපැවැත්ම ඊළඟට තමන්ගේ රස්සාව තමන්ගේ පවුල මේ සියලුම දේවල් සමතුලිත කරගෙන කොහොමද ජීවිතේ සෞඛ්‍යමත්ව යහපැවැත්මක් ඇතුව රස්සාව සහ මේ සියලු දේ බැලන්ස් කරගෙන යන්නේ කොහොමද කියන එක ගැන යම්කිසි කතිකාවක් ගොඩනගන්න තමයි අද මේ සන්ධ්‍යාව ලෑස්ති වෙන්නේ. ඒ නිසා මම හිතනවා තාම වැදගත් වෙයි කියලා මම මේ කතා කරන්න හදන බොහෝ කරුණු ඔබේ පෞද්ගලික ජීවිතේට ඒ වගේම ඔබේ රැකියාව කරන් යනකොට සහ ඔබේ සමාජ ජීවිතේට. එතන මම හිතනවා මෙතන තේමා කීපයක් ගැන කතා කරන්න අපිට සිද්ධ වෙලා තියෙනවා. එකක් තමයි ඔබේ දැන් කොහොමද මේ රැකියාව. දැන් අපි හිතනවා දැන් අපි මේ කොවිඩ් අර්බුදයත් එක්ක අපිට රැකියාවේ තියෙනවා ලොකු ප්‍රශ්නයක්. රැකියාවට එනකොට ඊළඟට රැකියාවට අපි නිරාවරණය වීම නිසා ඇති වෙන ගැටලු ඊළඟට රැකියාවත් එක්ක අපි අපහු ගෙදර යනවා. ඊට පස්සේ දරුවන්ගේ ජීවිතවල යම් ප්‍රශ්න තියෙනවා. ඔබට පාරතොටියේදී සමහර විට මේ වෛරස් එක ආසාදනය වෙන්න තියෙන නිසා මේ වගේ ගොඩක් අර්බුද මැද තමයි ඔබේ ජීවිතය ගෙවෙන්නේ. නිසා අපිට નિરાයාසයෙන්ම මේ මානසික ආතතිය, මානසික පීඩනය අපිට එන්න පුළුවන්. ඒතර මානසික පීඩනයත් එක්ක නැත්නම් අපේ මානසික යහපැවැත්මට යම්කිසි තර්ජනාත්මක තත්වයක් මේ කොවිඩ් වසංගතයත් එක්ක මොහොන දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා මම කල්පනා කරා විශේෂයෙන්ම දැන් මේ සියලු ප්‍රශ්නවලට තියෙන අපිට තියෙන හොඳම විසඳුම තමයි මේ මානසික ආතතිය කියන්නේ මොකක්ද? ඒක කොහොමද අපේ මානසික යහපැවැත්මට බලපාන්නේ? ඒක කොහොමද අපේ ලීඩර්ෂිප්ස් ක්වොලිටිස් වලට බලපාන්නේ? ඒක කොහොමද අපේ අනිත් ජීවිතවල විවිධ අංගවලට විවිධ කොටස් වලට බලපාන්නේ කොහොමද කියන කාරණාව අපි මුලින් ටිකක් සාකච්ඡා කරලා එතකොට මේ අර්බුදකාරී අවස්ථාවේ කොහොමද අපි මානසික පීඩනය යවම කරගෙන මේ ජීවිතේ ලස්සනට යන්නේ කියන එක ගැන පොඩි කතිකාවක් අද අපි පටන් ගමු. right. නිසා මම මුලින් කල්පනා කරා ඔබට මේ මානසික යහපැවැත්ම ගැන පොඩ්ඩක් කතා කරන්න. right. එතකොට අපි හිතමු දැන් කෙනෙක්ගේ මානසික යහපැවැත්මක් තිබේද? යම් කිසි විදියක මානසික යහපැවැත්ම බිඳ වැටිලාද? මානසික යහපැවැත්මට යම්කිසි තර්ජනයක් ඇවිල්ලාද? එහෙම නැත්නම් මම මේ වෙලාවේ මේ අර්බුදත් එක්ක යම්කිසි මානසික ආතතියට මාව ලක් වෙලාද? මානසික ආතතියට මාව වැඩිපුර ලක් වෙලා නම් මාව හඳුනගන්නේ කොහොමද? මෙන්න මේ ගැන මට හිතෙනවා ඔබට යම්කිසි අවබෝධයක් නැත්නම් ඉන්සයිට් එකක් කියලා අපි කියනවා. අපි බලමු මොනවද අපේ මානසික යහපැවැත්ම තර්ජනයක් වෙලා නම් ආතතියට ඔබ වැඩිපුර ලක් වෙලා නම් අපි ගාව තියෙන්න පුළුවන් ලක්ෂණ මොනවද කියන එක ගැන අපි පොඩි වෙලාවක් අරන් කතා කරමු. right. එතකොට මම හිතනවා ඔබට පේනවා ඇති මම මෙතන දාලා තියෙනවා පොඩි ස්ලයිඩ් එකක්. I think you can see the slide. So I'm going to talk about when your mental stress or the mental stress is affecting to you. So there may be some changes of your physical areas as well as your emotional and your social areas, and there are so many areas of your personality will get affected because of the high stress. So now I am going to introduce some criterias. How you identify, how you know when someone getting high level of stress, what are the signs and symptoms? How you recognize it? So whether I am in high level of stress or not. So I will introduce some criteria to you. හරි? දැන් එහෙනම් අපි බලමු මේ මොනවාද අපිට මෙතන තියෙන criterias. දැන් අපි හිතමු මගේ මානසික සෞඛ්‍යයට පොඩි තර්ජනයක් ඇවිල්ලා තියෙනවා මේ ප්‍රශ්නත් එක්ක. පළවෙනි එක තමයි
අපිට තියෙන අභියෝග වලට මුහුණ දෙන්න තියෙන ශක්තිය දැන් ටිකක් කඩා වැටිලා බිඳ වැටිලා. right? ඒ නිසා when we are involving or when we are faced to in a challenging environment, so our coping ability is get affected. So our coping ability is getting affected. ඒ නිසා මම හිතන්නේ අර අපේ තියෙන දැන් අභියෝගයකට මුහුණ දෙන්න තියෙන හැකියාව ටිකක් අඩු වෙලා තියෙනවා. ඒකෙදි මම ටිකක් කලබල වෙනවා, බය වෙන්න පුළුවන්, චූටි දෙයට කලබල වෙන්න පුළුවන්. අතර when you are getting a challenging environment, so your normal mental functional level is you can't maintain in the challenging environment. හරි? ඊළඟට ඔබට තියෙනවා දැන් අපිට ආවේග තියෙනවා. It's called impulses. So දැන් අපේ mental health එක, අපේ mental well-beingness කියන එක affect වෙනවා නම් යම් කිසි විදියකට stress වලින් හරි මොනවා හරි ජේවල් වලින් අපේ මේ impulse control කියන අපේ තියෙන mental quality එක change වෙන්න පුළුවන්. මොනවාද මේ impulse control කියන්නේ? දැන් අපි දන්නවා දැන් අපිට සතුට, ප්‍රබෝධය, විනෝදය ඇති කරන දේවල් අපේ life එකේ තියෙනවා. අපි හිතමු අපි යාළුවොත් එක්ක trip එකක් යනවා. ඒතකොට අපිට එතන සින්දු කියනවා, සමහර අය මන් දන්නවා ඇල්කොහොල් ගන්න අය ඉන්නවා, ධූම්පානය කරන අය ඉන්නවා. ඒතකොට අපි හිතමු මේ ඇල්කොහොල් ගන්න එක යම්කිසි සෞඛ්‍යයට හානිකර විදිහට මේක වෙනවා නම් අන්න එයාගේ ප්‍රශ්නයක් තියෙනවා. මොකද ප්‍රශ්නේ මේ ආවේග පාලනය කියන quality එක බිඳ වැටිලා. අපි ෆෝන් එක ඕවර් යූස් කරනවා නම් ගෙදර ගිහලා ලැප්ටොප් එක ඕවර් යූස් කරනවා නම් අපේ එන්ටර්ටේන්මන්ට් වලට මේ ලැප්ටොප්ස් වැඩි යූස් කරනවා නම් අපේ ෆෝන් වැඩියෙන් යූස් කරනවා නම් එන්ටර්ටේන්මන්ට් පර්පස් වලට තමන්ගේ ජීවිතය අසාර්ථක වෙන විදිහට ජීවිතයේ එදිනෙදා වැඩ කටයුතු කඩාකප්පල් වෙන විදිහට when you are using your devices අන්න ඒක තමයි එතකොට ආවේග පාලනය දුර්වලයි කියලා අපි කියන්නේ. එතකොට කෙනෙක්ගේ ආවේග පාලනය affect වෙලා නම් stress affect වෙලා නම් එයාගේ මේ impulse control කියන ability එක යම් කිසි විදියකට දුර්වල වෙලා තියෙනවා. ඊළඟට emotional control. දැන් අපි දන්නවා අපි හැමෝටම තරහ යනවා, ලැජ්ජාව ඇති වෙනවා, බය ඇති වෙනවා, දුක ඇති වෙනවා. So you will have so many emotion. එතකොට මේ emotion වල ගැටලුව තමයි මේ emotion කියන එක අපි එළියට මුදා හරිනකොට මේ emotion කියන ඒවා එළියට යනවා. අපි හිතමු මට තරහ ගියා. එතකොට මේ තරහ එළියට මුදා හරිනකොට ඒ තරහ තව කෙනෙකුට affect වෙනවා නම්, තව කෙනෙකුගේ හිත රිදෙනවා නම්, ඒක තමන්ගේ හිත රිදෙනවා නම් අන්න එතන ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ අපේ mental well-beingness එක නැත්තම් අපේ මානසික යහපැවැත්ම affect වෙලා. ඒක victimize වෙලා මොකක් හරි ප්‍රශ්නයකින්. නිසා දැන් අපි හැම වෙලෙම බලනවා කෙනෙකුට තරහ ගියාම ඒ තරහ පිට වෙනකොට එයාට හානිද තව කෙනෙකුට හානිද. අන්න එතනදී mental well-beingness එකේ issue එකක් තියෙනවා. ඊළඟට your adaptability. දැන් අපි හැමෝටම තියෙනවා යම් කිසි ප්‍රශ්නයක් එනවා, දරා ගන්නවා, හැඩ ගැහෙනවා. අපි දුම් ප්‍රශ්නයක් ආපුවම කඩා වැටිලා රස්සාවට එන්නේ නැතුව ඉන්නවා, වැඩට එන්නේ නැතුව ඉන්නවා. අපි හිතමු දැන් මේ දවස්වල ඕන තරම් ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. තමන්ගේ පඩි කැපෙන්න පුළුවන්, පඩි අඩු වෙන්න පුළුවන්, රස්සා නැති වෙන්න පුළුවන්. තමන්ගේ ළඟම කට්ටිය මිය යන්න පුළුවන්. දැන් අපි දන්නේ කොවිඩ් හැදිලා මොනවා අපිට වෙයිද කියලා. ඒතර අපි හිතන්නේ නැති දේවල් අපිට සිද්ධ වෙනවා. ඒතර බ්‍රේන් එකේ තියෙනවා අපි හැමෝටම resilience කියලා concept එක. resilience කියලා කියන්නේ දෙයක් දරාගෙන හැඩ ගැහෙන්න තියෙන හැකියාව. ඒතර අපි හිතමු අපිට mental well-beingness එක මොකක් හරි විදිහකින් affect වෙලා නම්, මානසික ආතතිය වැඩි වෙලා නම් අපේ අර හැඩ ගැසීමයි දරා ගැනීමයි කියන මූලික අංග දෙක දුර්වල වෙනවා. එතකොට අපි කඩා වැටෙන්න ඉඩ තියෙනවා, ડિප්‍රෙෂන් හැදෙන්න ඉඩ තියෙනවා, අපිට ඇන්සයිටි ඩිසෝඩර්ස් එන්න ඉඩ තියෙනවා, විවිධ මානසික ප්‍රශ්න වලට ඉඩ තියෙනවා. ඔබ ගිහිල්ලා වැඩිපුර මද්දියර බොන්න ඉඩ තියෙනවා, සිගරට් බොන එක වැඩි වෙන්න ඉඩ තියෙනවා. නිසා අපි හරියට දකිනවා බැංකර්ස්ලගේ මේ ප්‍රශ්න. මොකද ඒගොල්ලන්ට ස්ට්‍රෙස් එනකොට ඒගොල්ලෝ ගිහිල්ලා වෙන කෝපින් බිහේවියර්ස් තමන්ගේ සෞඛ්‍යයට හානි කර චර්යාවන් ආරම්භ කරනවා. ඒකෙන් වෙන්නේ මානසික ගැටලුව විසඳෙන්නෙත් නෑ, අනවශ්‍ය විදිහේ හැබ්බැහිවීම් වලට යන්න ඉඩ තියෙනවා. හරි? ඊළඟට මම ඒකයි කිව්වේ, ඊළඟ එකත් ඕගොල්ලන්ට පේනවා ඇති දරා ගැනීම. දැන් අපේ මානසික සෞඛ්‍යයට යම් කිසි
තර්ජනයක් එල්ල වෙනකොට අපේ දරා ගැනීමේ හැකියාව ආය අඩු වෙන්න පටන් ගන්නවා. ඊළඟට goal target behavior. So we have a mental capacity, or we all have that kind of skill that is called goal target behavior. So when you have high level of stress, what happen is your goal target behavior, so your determination will be affected. නිසා ඔබේ අර තියෙන අර අපි කතා කරන ඉලක්කයකට වැඩ කිරීම, පිළිවෙලකට වැඩ කිරීම, උත්සාහවන්තව වැඩ කිරීම, අර ඔබේ තියෙන leadership qualities ඔක්කොම affect වෙන්න ඉඩ තියෙනවා මේ threatening environment එකක් ඇතුළේදී. ඒ වගේම එනම් අපේ තියෙන relationships. දැන් අපේ මං හිතනවා අපේ ජීවිතයේ සතුටේ තාම වැදගත්ම කොටස තමයි අපි වටේ තියෙන relationships. So there are different areas of relationship with my intimates, with my colleagues, so with my parents and my friends and acquaintances. There are so many relationships areas in psychology. So all will get affected due to this kind of high stress. නිසා දැන් අපේ ළඟම ඉන්න අයත් එක්ක මගේ relationships වල ප්‍රශ්න එන්න පුළුවන්. ඒගොල්ලෝ මන් නිසා පීඩා විඳින්න පුළුවන්. ඒගොල්ලන්ට හිතරි දෙන්න පුළුවන් මගේ සමහර හැසිරීම් නිසා. නිසා අපිට හරි වැදගත් වෙනවා මේ වගේ crisis situation එකකදී අපේ mental stress එක, අපේ මානසික පීඩන එක ගානකට තියාගෙන යන්න ඕන අපි ගෙදර යනකොට. රස්සාවට එනකොටත් අපේ පීඩන එක ගානක තියාගන්න ඕනේ. නැත්තම් අනිත් අපේ තියෙන සියලුම සබඳතාවලට ඒක බලපාන්න ඉඩ තියෙනවා. right. අපි බලමු ඊළඟ එක. දැන් ඔබට පේනවා ඇති ඊළඟ එක තමයි අපේ communication skills. දැන් වෙනදා මට හොඳ හැකියාවක් තිබුණා හැමෝත් එක්කම හොඳට ගනුදෙනු කරන්න, කතා කරන්න, අනිත් අය මොටිවේට් වෙන විදිහට කතා කරන්න. අපි දන්නවා බැංකර්ස්ලාගේ තියෙන එක quality skill එකක් තමයි මේ motivative communication කියන එක. ඒතර අපි stress වලින් තහුණාම අපේ තියෙන අර motivative type of communication skill will get affected, and you may have other type of what we call aggressive type of behaviors, communication style, passive aggressive type of communication styles maybe come into the play. So එනිසා අපි දැන් කරන්න ඕනේ මොකක්ද? අපි කරන්න ඕනේ අපි හොඳ මානසික සමබරතාවයක්, සෞඛ්‍යයක් පවත්වා ගන්න ඕන. හරියටම මේ අපේ මේ මානසික ආතතිය පාලනය කරගෙන අපේ කමියුනිකේෂන් සහ අපේ තියෙන රිලේෂන්ෂිප්ස් ටික හොඳට මේන්ටේන් කරගන්න. ඒව නැතුනොත් අපි ආයි ලොකු අමාරුවක වැටෙනවා. right. ඒ වගේම ඔබට පේනවා ඇති මම මෙතන එක කැලි ටිකක් දාලා තිනවා. your what we call your planning ability, your organizational ability, and your problem solving ability, and the mental stress, the coping, how you cope and how you deal with the mental stress. So your motivational level and your effectiveness, right? All our physical, mental skills will get affected because of this high level of stress. නිසා දැන් අපි මම හිතනවා අපේ ජීවිතයේ වැදගත්ම කොටස් වලට බලපෑමක් එල්ල වෙන්න ඉඩ තියෙනවා මේ මානසික ආතතිය ඕනවට වඩා වැඩි වුණොත්. right. එහෙනම් අපි ඉස්සෙල්ලාම මූලික වශයෙන් අපි මේ මානසික ආතතිය පාලනය කරගත්තොත්, අපේ මානසික ආතතිය අපි හරියට පවත්වා ගත්තොත් අපිට පුළුවන් වෙයි රැකියාව, පවුල සහ අනිත් මගේ තියෙන සියලුම ජීවිතයේ අංග ටික සමබරව ගෙනියන්න මේ ක්‍රයිසිස් සිටුේෂන් එකේදී. ඒ නිසා මට හිතෙනවා අපි ඉස්සෙල්ලාම මේ මොකද්ද මේ මානසික ආතතිය කියන්නේ? ඒක කොයි වගේ එකක්ද? ඒක සම්පූර්ණයෙන්ම නරක එකක්ද? එසා මේ මානසික ආතතිය පිළිබඳ අපිට තියෙන බේසික් අයිඩියාස් ටික, බේසික් කන්සෙප්ට්ස් ටික අපි බැංකර්ස්ලා හැටියට දැනගන්න එක මට හිතෙනවා ඉතාම වැදගත් කියලා. So my first part in this webinar or in this session, I will introduce what is this stress, what you mean by stress, and what you understand by stress. So how you manage your stress, what are the difference between the clinical type of stress and the normal stress. So when you are talking stress, there are so many scientific terms in stress.
So I think in this seminar I will introduce all the terms and we will have a clear idea what is this stress. What is this stress? අපි ඒක ඉස්සෙල්ලා පටන් ගමු. දැන් අපි හැමෝම අහලා තියෙනවානේ මිනිස්සු හැමෝම කියනවා මට මේ දවස්වල මාර ස්ට්‍රෙස් පුදුම අමාරුවෙන් ඉන්නේ අපේ ගෙදර මට මාර ස්ට්‍රෙස් එකක් දෙනවා අපේ නෝනා පුදුම ස්ට්‍රෙස් එකක් දෙනවා මට අපිට අලුත් බොස් කෙනෙක් ඇවිල්ලා පුදුම ස්ට්‍රෙස් මට නම් එපා වෙලා තියෙන ඔෆිස් එකේ වැඩ. ඕල අහලා තියෙන්නේ මේ වගේ වචන අපි නිතර හැම වෙලේම අහනවා. හැබැයි මේ නිසුන්ට අයිඩියා එකක් නැහැ. What you mean by stress? මේ ස්ට්‍රෙස් කියන්නේ නරක එකක්ද? ස්ට්‍රෙස් කියන්නේ හොඳ එකක්ද? නිසා අපි පොඩ්ඩක් ඉස්සෙල්ලාම මේ ස්ට්‍රෙස් කියන එක මොකක්ද කියන එක අපි ගමු. So first we understand what you mean by stress. So there are so many definitions. When you Google it, you will have so many definitions regarding the stress. So I will show you very simple definition about the stress. So what you mean by stress? Stress is a person response to event that are threatening or challenging. Very simple definition. හොඳට මේක දිහා බලන්න. මොකද්ද මේ කියන්නේ? Stress කියන්නේ මොකද්ද? A person response to event that are threatening or challenging. ඒ කියන්නේ අපි හිතමු යම් කිසි අභියෝගාත්මක හෝ තර්ජනාත්මක අවස්ථාවකට පුද්ගලයෙක් මුහුණ දෙනකොට ඒ පුද්ගලයා තුල ඇතිවෙන ප්‍රතික්‍රියාව තමයි අපි කියන්නේ ස්ට්‍රෙස් කියලා. ස්ට්‍රෙස් කියන්නේ ඒ ප්‍රතික්‍රියාවද අපි හිතමු ඔබට දැන් අර්ජන්ට් මීටින්ග් එකක් තියෙනවා. ඔබට යන්න ඕනේ කිලෝමීටර් 4ක්. ඔබ ගිහලා වාහනේ අරගෙන එන රෂ් එකක ඔබ ගිහිල්ලා පාරට දාපු ගමන් ලොකු හියුජ් ට්‍රැෆික් එකක්. එන්න ලොකු ට්‍රැෆික් එකක් දැන් මොකෝ වෙන්නේ? දැන් එක පැත්තකින් අර මේ මීටින්ග් එකෙන් කෝල් එනවා කොහෙද ඉන්නේ කියලා අහනවා මං ටක් ගාලා එනවා කියනවා දැන් කලබල වෙලා ට්‍රැෆික් එක හෙල්ලෙන්නේ නැහැ. අන්න දැන් මොකද්ද මේ තියෙන්නේ? චැලෙන්ජින් එන්වයරන්මන්ට් එකක්. මොකද්ද? ලොකු ට්‍රැෆික් එකක් ඇතුලේ මට ටාගට් ටයිම් එකකට යන්න වෙලා තියෙනවා. මං එහෙන් දානවා පපුව ගැහෙනවා දාඩිය දානවා බය වෙනවා. මෙන්න මේ රෙස්පොන්ස් එක තමයි අපි කියන්නේ ස්ට්‍රෙස් කියලා. රෙස්පොන්ස් එක තමයි අපි ස්ට්‍රෙස් කියන්නේ. So there is another term when we are teaching the concept of stress. There are so many new terms. Stressor. What do you mean by stressor? A stimulus that causes stress. ඒ කියන්නේ මගේ පීඩනය ඇතිකරන්න හේතු වෙන උත්තේජකයක් අපි කියනවා ස්ට්‍රෙසර් එක කියලා. දැන් අපි හිතමු ඔබේ ගෙදරට ණයෙක් එනවා. ණයා ගිය තැන හොයාගන්න බෑ දැන්. ඒතර අපි හැමෝම බය වෙනවා. දැන් බය කියලා කියන්නේ ස්ට්‍රෙස් එක. එතකොට දැන් අපේ පපුව ගැහෙනවා. අපි බයෙන් ඉන්නේ, කලබලෙන් ඉන්නේ. ඒතර ණයා තමයි ස්ට්‍රෙසර් එක. අපේ බය ඇතිකරන්න හේතු වෙච්ච කාරණාව. ඉතින් මෙන්න මෙහෙම එහෙනම් බොහොම සරලයි මේ ස්ට්‍රෙස් කියන්නේ මොකද්ද? ඔබ ගිහිල්ලා ජීවිතේ එක දේවල් වලට මුහුණ දෙනවනේ. ඔබ ගිහිල්ලා ජීවිතේ එක දේවල් වලට මුහුණ දෙනවා. එක අත්දැකීම් ඔබට හම්බෙනවා. එක අභියෝග එනවා. ඒතර මේ අභියෝගාත්මක පරිසරය ඇතුළේදී ඔබට ඔබ පාලනය කරගන්න බැරි වෙලා යම් කිසි විදියක පීඩනය වැඩි වෙච්ච ගමන් මොකද වෙන්නේ? අන්න ඇති වෙන ප්‍රතික්‍රියාව තමයි අපි කියන්නේ ස්ට්‍රෙස් කියලා. This is called stress. Right. එතකොට මේ ස්ට්‍රෙස් එක විස්තර කරන්න in neuroscience, right? ස්නායු විද්‍යාඥයෝ introduce කරා curve එක. This is called human functional curve. I will introduce that, right? මම ඔබට පෙන්නන්නම් ලස්සන curve එකක්. So what you mean by this curve describe what is the relationship between your performance and the stress level. I think you can see so many areas in this curve. So 1, 2, 3, 4. There are numbers here, right? So what you mean by stress? ඔබට පේනවා ඇති දැන් මේ පැත්තට කාර්යක්ෂමතාවය මොලේ. This way your performance. You can say this way your stress level, right? Now there is a term here. It is called Dronison. දැන් ඔබට පේනවා ඇති මෙතන තියෙනවා මේ Dronison කියලා එකක්. මොකද්ද මේ Dronison කියන්නේ? ඕන දැන් අපි ස්ට්‍රෙස් එක ගොඩක් අඩුයි.
දැන් අපි වැඩට ගිහිල්ලා හොඳට වොෂ් එකක් දාලා කැම ටිකක් කාලා මොකක් හරි තමන් ආස චිත්‍රපටියක් වුණත් බලලා අපි ගිහිල්ලා නිදාගත්තා. නිදාගත්තාම අපේ ස්ට්‍රෙස් ලෙවල් එක අඩු වෙලා එක්තරා ප්‍රමාණයකට ඇවිල්ලා නතර වෙනවා. This is called drone. Drone කියන්නේ කම්මැලි නිකන් ක්‍රියාශීලීත්වය අඩු ඒරියා එක. ඒතර අපි ඔන්න දැන් එලාම් එක තියලා උදේට එකපාරට නැගිට ගමන් අපිට එකපාරට නැගිටින්න බෑ. ඇඳේ පොඩ්ඩක් පෙරලෙනවා, ඉන්නවා, ආයි නිදා ගන්න හිතෙනවා ටිකක් වෙලා යනවා මේ මොලේ ඇක්ටිව් කරලා ගන්න. මෙන්න මේ මොලේ ඇක්ටිව් කරලා ගන්න ඒරියා එක අපි හඳුන්වනවා it is called dronisol. Why? You are getting feeling of lazy, right? No motivation, drizzy. There are so many negative feelings here, right? That's why it is called drony. Drony means feeling of lazy, lack of motivation, right? So this kind of feelings is a collection of feelings. It is called dronisol. So මේ dronisol එකේ ඉන්නකොට අපිට ටික වැඩ කරගන්න බැහැ. නිසා අපි ඉතින් එච්චර ක්‍රියාශීලී නැහැ. හැබැයි අපිට එහෙම ඉන්න හම්බෙන්නේ නැහැ. වටෙන් එනවා එක එක උත්තේජ. ඇහැට එනවා, කනට එනවා, එක එක stimulants එනවා. Lot of stimulants from the external environment as well as the internal environment. So there are lot of stimulations coming from the external as well as the internal. So what happened? Gradually your stress level is increasing. So you can see the second area is called performance improving zone. මෙන්න තියෙනවා දෙවෙනි area එක. It is called performance improving zone. Gradually your performance will increase. අන්න දැන් ඔබට පේනවා ඇති ඔබේ තියෙන කාර්යක්ෂමතාවය ක්‍රමානුකූලව වැඩි වෙනවා. දැන් ටික ටික වැඩි වෙනවා. ඊට පස්සේ ක්‍රමානුකූලව වැඩි වෙලා ස්ට්‍රෙස් එක එනවා මෙන්න මේ yellow zone එකට. This is very important. This area is very important. Why? It is called comfort zone. When the stress level is come to the comfort zone, what will happen? All our mental functions, including our focus, our motivation, and our analytical power, mathematical power, comparing power, problem solving ability, and organization capacity, leadership skills, all the mental function, so that we need to optimize our performance level will come to the optimum functional range. It is called comfort zone. එහෙනම් අපි දැනගන්න ඕනේ ඉතාම වැදගත් දෙයක් තියෙනවා. මොකද්ද? අපේ මානසික පීඩනය අපි විග්‍රහ කරන හරියට මේ වගේ. දැන් ඔබ ගදිනෙක් වාහන පාවිච්චි කරනවා. ඔබ හොඳට කල්පනා කරලා බලන්න ඔබේ වාහනේ ස්ටාර්ට් කරපු ගමන් එන්ජිම රත් වෙනවා. එතකොට මේ එන්ජිම රත් වෙලා certain point එකකට ආපු ගමන් heat එක lock වෙනවා. heat එක lock වෙනවා. thermoregulation mechanism එකක් active වෙලා heat එක auto lock වෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? අපි කොච්චර කාර් එක ඇක්සලරේට් කරත් heat එක regulate වෙවි වාහනේ දුවන. ඒ સિદ્ધාන්තයමයි මොලේ. ඒ સિદ્ધාන්තයමයි මොලේ. මොකද අපි මේ ටෙන්ෂන් ලෙවල් එක ගානකට වැඩි කරලා ලොක් කරගන්න ඕනේ. එක්ක මැනුවලි ලොක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔටෝ ලොක් වෙන්න ඕනේ. එතන මොකක් හරි ක්‍රමයකට මේ ස්ට්‍රෙස් එක ලොක් කරගත්තොත් විතරයි අපේ මානසික ක්‍රියා පවත්වා ගන්න පුළුවන් ඉන්නේ. මොනවාද මානසික ක්‍රියා අර මං කිව්වේ? Your emotional control, your impulse control, your organization ability, then your focusing level, your attention, your motivation level. අර අපේ ජීවිතයේ ගෙනියන්න අවශ්‍ය මානසික tools තියෙනවා. ඒ tool kit එක හොඳට මේන්ටේන් කරගෙන ෆන්ක්ෂන් කරන්න පුළුවන් පීඩනය comfort zone එකේ ලොක් කරොත් විතරයි. අපි හිතමු ලොක් කරගන්න බැරි වුණා අපිට. So there are so many reasons we will discuss in later in this session. ඒතර අපිට එහෙම ලොක් කරගන්න බැරි වුණා ටෙන්ෂන් එක. Then what will happen? ටෙන්ෂන් එක ලොක් කරගන්න බැරි වෙච්ච ගමන් මොකද වෙන්නේ? මේක කෙලින්ම වැඩි වෙලා එනවා clinical zone එකට. දැන් මේ comfort zone එකේ තියෙන stress එක අපි කියනවා ප්‍රබෝධකාරී මානසික ආතතිය. It's called comfort zone or ප්‍රබෝධකාරී මානසික ආතතිය. මේ රතු පාට ඒරියා එක ඔබට පේනවාද මේ රතු පාට ඒරියා එක? ඒකට අපි කියන්නේ මොකද්ද? ඒකට අපි කියන නම තමයි පීඩාකාරී ආතතිය.
ඔන්න දැන් පීඩනය කියන එකේ there are two conditions. When you are talking stress or when you are learning stress concept, there are two type of stress. One is most of the people they used to use this term. One is the positive stress or negative stress, or positive stress or clinical stress, eustress or clinical stress, normal stress or distress. There are so many terms, but I like to use in Sinhala පීඩාකාරී ආතතිය සහ ප්‍රබෝධකාරී ආතතිය. දැන් ප්‍රබෝධකාරී ආතතිය කියන්නේ අර කහපාට සෝන් එකේ ලොක් වුණා. කහපාට කලාපේ ලොක් වෙන්න බැරි වුණාම මේක යනවා පීඩාකාරී ආතතිය. අතර පීඩාකාරී ආතතියදී මොකද වෙන්නේ? Directly what is happening? Your performance level getting low, getting deterioration. It get deteriorated. So your performance level gradually reduce. Not only reduce, you will have clinical features. ඔන්න ඔතන තමයි අපිට ප්‍රශ්නේ. දැන් මොකද වෙන්නේ? අපේ මොළය යම්කිසි හේතු නිසා සායනික ආතතියට ලක් වෙනවා. Not the normal tension. If you are getting the clinical type of stress, what will happen? You will have distressful features, intolerable features. මොනවාද මේවා? මෙන්න ඒවා. Symptoms and signs of clinical stress. මොනවාද මේ? කායික ඒවා තියෙන්න පුළුවන්. දැන් ඔන්න දාලා තිනවා පපුවේ කැක්කුම, ඔළුවේ කැක්කුම, බෙල්ලේ කැක්කුම, gastritis උගුරට ගහනවා, වමනියන් දෙන වගේ එනවා, blood pressure එක වෙනස් වෙනවා in women's, right? They will have the period issues and the rapid heartbeat, papu හයියෙන් ගැහෙනවා. Then too much of eating or loss of appetite, chronic headache, frequently that happen, your immunity getting low, so you will have so many infection including this coronavirus, right? ඒවා තමයි කායික ලක්ෂණ. ඊළඟට අපිට යනවා mental features, මානසික ලක්ෂණ. මොනවද? නින්ද එෆෙක්ට් වෙනවා, නින්ද බලපානවා. ඒ කියන්නේ නින්ද අපිට පටන් ගන්න අමාරුයි, එක්ක විටින් විට හැරෙනවා, එක්ක පාන්දර හැරිලා නින්ද යන්නේ නැහැ, එක්ක එක දිගට නින්ද යන්නේ නැතුව තියෙනවා. So your sleep get affected. ඊළඟට you can't concentrate, your memory impairment, there are so many memory gaps, right? ඊළඟට confusion කියන්නේ ඔබ කියනවා යමක් ඔලුවට ගන්න බෑ. දෙයක් එකපාරට අවබෝධ වෙන්නේ නැහැ. දැන් කවුරු හරි මොන හරි දෙයක් කිව්වහම ඒක එකපාරට අපි කියන්නේ ක්ලික් වෙනවා කියලා. ක්ලික් වෙන්නේ අර ටියුබ් ලයිට් කියන්නේ. ඔය සාමාන්‍ය අපි ගමේ වල කියන්නේ මෙයා ටියුබ් ලයිට් එකක් කියලා. ඒ ටියුබ් ලයිට් එකක් කියලා කියන්නේ යමක් තේරුම් ගන්න බෑ එකපාරට. වෙලා ගිහින් තමයි තේරෙන්නේ. හරි ඊළඟට ජජ්මන්ට් එක අවුල් වෙනවා. දැන් මට හරියට දැන් හිතන්නකො දැන් මගේ මේ ක්ලිනිකල් ටයිප් ඔෆ් ස්ට්‍රෙස් ආපුවහම මට ජජ් කරගන්න බෑ හරියට දේවල්. මං අතින් මිස්ටේක් වෙන්න පුළුවන්. දැන් ඔෆිස් එකේ වැඩ කරනකොට ගොඩාක් මිස්ටේක් වෙන්න පුළුවන් ජජ්මන්ට් එක අවුල් වෙලා. Then you will have constant worry. පසුතැවීම වැඩි වෙනවා. අපි ගොඩාක් දේවල් ගැන පසුතැවෙනවා. අයි මම මේ රස්සාවට ආවේ ගෙදර හිටියනම් හොඳයි මට නම් රස්සාව එපාලා තියෙන මම මේ කරනවා. අර කොල්ල මට මෙහෙම කියනවා අරයා මෙහෙම කියනවා අරයා හැම ප්‍රශ්නයක්ම ඕවර් ඉවැලුවේට් වෙනවා. ජීවිතේ හැම දෙයක්ම වැඩිපුර හිතන්න පටන් ගන්නවා. Loss of sense of humor කියන්නේ අර දැන් අපේ ජීවිතේ නිකන් හාස්‍යයෙන් ජොලියෙන් විනෝදයෙන් බලන්න තියෙන හැකියාව නැති වෙලා ගිහිල්ලා අපි නිකන් චූටි දෙයට තරහ ගන්නවා චූටි දෙයට කිපෙනවා. එතකොට high potential එකක් තියෙනවා අපිට getting angry. ඊළඟට inable to make the decision. තීරණ ගැනීමේ හැකියාව ටික ටික අඩු වෙලා යනවා. then feeling sick or dizzy. නිතරම ලෙඩ කියනවා. හැම වෙලේම මෙඩිකල් ලීව් ඉල්ලනවා අරව ගන්නවා බෙහෙත් බොන්න යනවා. so there is a term called doctor shopping. ඒතර මේගොල්ලෝ හැම වෙලේම ડોක්ටර්ස්ලා හම්බෙනවා මිග්‍රේන් කියලා බෙහෙත් ගන්නවා අරව කියලා ගන්නවා ગેස්ට්‍රයිටිස් කියලා ගන්නවා අතපය අමාරු කියලා ගන්නවා. කොයි වෙලේ බැලුවත් ડોක්ටර් shopping. හැම වෙලේම බැලුවොත් ડોක්ටර්ස්ලාව හම්බෙනවා. ඊළඟට errors in judgment කියලා කියන්නේ මට information හරියට perception එක අවුල් වෙනවා. ඒ කියන්නේ මට ඔළුවට එන කරුණු තේරෙන්නේ වැරදියට. අවබෝධ වෙන්නේ වැරදි විදිහට. ඒ නිසා ලොකු ගැටුම් ඇති වෙන්න පුළුවන්. මොකද misinterpretation of the data. වැරදියට තේරුම් ගන්නවා data. හරි. ඒ නිසා අපි ඔන්න ඔය ටික ගන්න ඕනේ. ඊළඟට emotional social
අපිට මොකද වෙන්නේ? තනිකම දැනෙනවා, පාළුව දැනෙනවා, අවිශ්වාසය දැනෙනවා, වගකීම් විරහිතව වැඩ කරනවා. එතකොට me first ඒ කියන්නේ මට හිතෙනවා මම එන මේ me first ඒ කියන්නේ මම මේ ඉහළයි කියලා හිතනවා, මානෙ වැඩි වෙනවා, එක්ක හීනමානෙ වැඩි වෙන්න පුළුවන්. So there are so many personality changes will be another area in getting clinical stress. එතකොට කාලය යනවා දැනෙන්නේ නැහැ කියනවා. කාලය මදි කියලා කියන්න පුළුවන්. irritability කියන්නේ මොකක්ද? ඊටාම චූටි දේවල් වලට අධික ලෙස සංවේදී වෙන්න පුළුවන්. තරහ ගන්නවා පොඩි දේවල් වලට. Unable to relax and you may have depression, unhappiness, anxiety, crying, moodiness, sadness, loss of sexual instincts. මේ වගේ අපිට ගොඩාක් පැති ඔබට එන්න ඉඩ තියෙනවා මේ ක්ලිනිකල් ස්ට්‍රෙස් ආවොත්. එහෙනම් මොකද්ද අපි ආයි පොඩ්ඩක් මතක් කරගමු. දැන් මේ මානසික ආතතිය කියන එක නරක එකක් නෙවෙයි. හරිද? අපි ඒක මුලින් තේරුම් ගන්න ඕනේ. So stress is not the bad thing. So we need a certain amount of stress optimize our brain functions. අපේ මොලේ තිබෙන ජීවිතේ පවත්වාගෙන යන්න අවශ්‍ය කොටස් ටික හොඳට රන් කරවන්න අපිට එක්තරා ප්‍රමාණයක ස්ට්‍රෙස් අවශ්‍යයි. ඒක තමයි අපි පෙන්නලා තියෙන්නේ මේ මෙතන zone එකේ. මොකද්ද? zone 3. නැත්නම් අපි ටෙක්නිකලි එකට කිව්වා comfort zone කියලා. එතකොට මේ comfort zone එකේ විදිහ තමයි මානසික පීඩනය වැඩි කරලා ලොක් කරගන්න ඕන. ඒක මම දැන් ඔබට ගෙනාපු concept එක. එහෙනම් ඔබට මම ඊළඟට කිව්වා බැරි වෙලා හරි අපිට එතන ලොක් කරගන්න බැරි වුණොත්. ඒ බැරි වෙන කාරණා ටික අපි පස්සේ කතා කරමු. බැරි වෙලා හරි ටෙන්ෂන් එක කහපාට රේන්ජ් එකේ comfort zone එකේ ලොක් වෙන්න බැරි වුණොත් මොකද වෙන්නේ? Stress become clinical type of stress. අන්න දැන් අපිට clinical stress ආවොත් මොකද වෙන්නේ? අපේ ජීවිතේ හැම aspect එකක්ම අවුල් වෙන්න පටන් ගන්නවා. මගේ relationships අවුල් වෙනවා, මගේ රස්සාව අවුල් වෙනවා, මගේ leadership qualities අවුල් වෙනවා, මගේ management ඔක්කොම අවුල් වෙනවා. මට කායික රෝග එනවා, මට මානසික ප්‍රශ්න එනවා, මානසික රෝගෙන් ඉඳ තියෙනවා. Every aspect of your life get distorted. එහින්දා අපි අනිවාර්යෙන් stress එක comfort zone එකේ තියාගන්න ඕන. හරි? right. එහෙනම් අපි යමු මගේ second ඊළඟ part එකට. right. ඊළඟ part එක තමයි මෙන්න මේක. දැන් what are the type of stressors? දැන් අපි දැන් මේක එච්චර අපි කාලයක් ගන්න ඕනේ නැහැ. දැන් stressor එක කියලා කියන්නේ මොකද්ද? මානසික පීඩනය වැඩි කරන්න හේතු වෙන කාරකය. මං කිව්වනේ. දැන් ගේ ඇතුළට ණයක් ආවොත් ණයා තමයි අපේ පීඩනයට හේතුව. ට්‍රැෆික් එකකට අහු වුණොත් ට්‍රැෆික් එක අපේ හේතුව. ඒ වගේ විද්‍යාඥයෝ මේ අපිට පීඩනය ඇති කරන කාරණා ක්ලැසිෆයි කරා. ඒගොල්ලෝ ඒක අඳුනගත්තා. මොනවද තියෙන්නේ? There are so many features, external and internal. බාහිර වශයෙන් එන උත්තේජ තියෙනවා, අභ්‍යන්තර වශයෙන් එන උත්තේජ තියෙනවා. බලමු. මොනවාද external ඒවා? External features නිකන් මම නිකන් මේ ටික කියාගෙන යන්න, you know all those things, very familiar things, right? Physical environment. ඔන්න දැන් අපේ physical environment එක අපිට stress හදනවා. social interaction වලින් හදන organizational තියෙන කතන්දරත් එක්ක stress එනවා. then major life event and the daily hassles. අපි නිකන් බලමු what are those physical environment? noises. ඔන්න හිතන්නකෝ අපි ඉන්නේ එයාපෝට් එකක් ගාව. හැම වෙලේම plane සද්ද එනවා. හරි අමාරුයි. So you are getting stress because of these noises. Then bright light. The light කියන එක we need. But overlighting. Right? Overlighting කියන එක very stressful. Then overheating. ඒ නිසා තමයි අපි මේ AC use කරන්නේ. දැන් AC නැතුව අපි හිටියොත් අපිට stress වැඩි වෙනවා. Then confined spaces. Very limited areas. දැන් ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩාක් buildings හදනකොට ගොඩාක් space තියලා හදනවා. ඒ මොකද ඒ ලොකු building එකක පොඩි ඉඩක ඉන්නකොට අපිට හරිය නිකම්ම stress එනවා. ඒක සමහර අය අහනවා මෙච්චර කොරිඩෝ මොකටද මේ building එකට නෑ. ඒව ඕන නැතුව අපිට ඉන්න බෑ. දැන් මේ වගේ තැන්වල ලොකු ඉඩක් ඕන. ඒ ඉඩ අඩු වුණාම අපිට නිකන් stress වැඩි වෙනවා. හරි.
ඊළඟට බලන්න මේක social interaction. දැන් මේවා ගැන මම ටිකක් කතා කරනවා relationship issues. අනිත් අය මට කතා කරන විදිය, මාත් එක්ක communicate කරන විදිය, මට දේවල් කියන විදිය, ඒගොල්ලෝ දේවල් අහන විදිය. මේ interactions වලින් අපිට හරියට stress එනවා. ඒ නිසා we have to modify these interaction and we have to modify the communication and we have to modify how you maintain the proper relationships. එතන මේ ටික අපි වෙනම කතා කරනවාද? Right? Then you know you are in the organization. So you may have organizational what are called the rules, regulation in your institutions, then red tapes, deadlines. දැන් මේවා අපිට හරි ස්පීඩාකාරී. දැන් ඕගනයිසේෂන් එකට අපි කමිට්මන්ට් එක යනකොට අපේ rules, regulation, red tapes and deadlines හැම වෙලේම ස්ට්‍රෙස් එක වැඩි කරනවා අපි. right? ඊළඟට වැදගත් දේ තමයි life event. මෙන්න මේක හරි critical point එකක්. ඒ කියන්නේ ඔය හොලම්ස් කියලා ඇමරිකාවේ හිටිය බොහොම හොඳ මනෝවිද්‍යාඥයෙක්. එයාගේ නම හොලම්ස්. ඒතර හොලම්ස් ස්කේල් එකක් හැදුවා එක එක ඉවෙන්ට් එක කොච්චර ස්ට්‍රෙස්ෆුල් වෙනවද ඇමරිකන් කට්ටියට කියලා. දැන් මේක ඇමරිකාවට හදපෑ මේක අපේ එකක් හරියන්නේ නැති වෙයි. ඒ කියන්නේ දැන් යම්කිසි සිද්ධියක් යම්කිසි එක්ස්පීරියන්ස් එකකට බ්‍රේන් එක ලක් වෙනකොට what is the degree of stress that you are getting? What is the degree? He measure the degree. දැන් බලමු ඇමරිකන් පුරවැසියෙකුට වැඩිම ආතතියක් එන්නේ death of spouse or partner. ඔන්න හිතන්නකෝ දැන් මේ ළඟදී කාගේ හරි ළඟම කෙනෙක් wife or husband කොරෝනා හැදිලා මිය ගියා. ඒක තමයි huge amount එක. මේ ලෝකේ මට තියෙන ලොකුම පීඩාව මොකද්ද? මගේ බිරිඳ ඕ මගේ ස්වාමියා හදිසියෙ මිය යන එක. Then divorce 73. The value is 73. Then the marital separation. අන්න දැන් ගොඩාක් ලංකාවේ කොමන් එක තමයි ඩිවෝස් වලට වඩා එකම ගෙදර ඉන්නවා රණ්ඩු වෙවි කතා නොකර උයන්නේ නැතුව වෙන කාමරවල බුදිය ගස්සනවා උරෝනවා මූණේ ඉල්ලන් ඉන්නවා මේවා හරි කොමන් ලංකාවේ ගෙවල් වල. ඒතර මෙහෙම පවුල ඇතුලේ ක්‍රෑෂස් තියාගෙන සෙපරේට් වෙලා ඉන්න එක තමයි ලංකාවේ කොමන්. ලංකාවේ ඩිවෝස් එකට කට්ටිය බයයි වැඩිපුර යන්නේ නැහැ දැන්. දැන් අලුතෙන් නම් ට්‍රෙන්ඩන්සි එකක් තියෙනවා. නමුත් පරණ ගෙවල් වල එහෙම වැඩි යන්නේ නැහැ ඩිවෝස් එකට. රණ්ඩු වෙවි ගෙදර ඉන්නවා. ඒතකොට ඒකේ ඉම්පැක්ට් එක very high. marital separation එකේ 65% jail time 63යි. හිතන්නකෝ අපි හොඳට ඉඳලා එකපාරට හිරේ වැටෙනවා. personal injury කකුලක් නැති වෙලා යනවා. marriage අපි ඊතොර marriage එක හිඳ ජොලිය කියලා නිකන් ඉඳලා තනියෙන් ඉඳලා බැඳ ගමන් ආතතිය 50කින් නගිනවා ටක් ගාලා. වාට ඒ marriage කිව් හොඳයි ජොලිය කියලා බැඳලා ඉතින් පරිප්පු කණ්ඩ වෙන්නේ බැඳපු දවස් ඉඳලා. 50කින් නගිනවා ටක් ගාලා. ඊළඟට retirement 45 I think you can see the level of stresses මෙති additional to the family, business readjustment, change in the financial status, death of close friend. So there are so many events. These are normal life experiences in our life. But whatever the experiences, a certain amount of stress we are getting. So Holmes measured the amount. මේක very important. ඉතින් අපේ ලංකාවේ නම් අපි තාම මෙහෙම හිතලවත් නැහැ. අපි stress කියන එක හරියට දන්නේ නැහැ. සායනිකද normalද කියලාවත් දන්නේ නැතුව measure කරන්න කවුරුත් හිතන්නේ නැහැ. ඉතින් so අනාගතේ අපිට සිද්ධ වෙනවා ඉතින් මේවා ස්කේල් හදලා මෙෂර් කරලා ලංකාවේ මිනිහෙකුට වැඩිම ස්ට්‍රෙස් එන්නේ මොකෙන්ද කියලා බලන්න. ඉතින් මේ ඇමරිකන් එකක් මම මේ නිකන් දැන් මේ how they think about the stress. ඒගොල්ලෝ socially ගොඩක් mature ඉතින් ඒ නිසා ඒගොල්ලෝ මේවා ගැන ඉතින් හොඳට කතා කරනවා මිනිස්සුන්ට ඒවා කියලා දෙනවා. right. ඊළඟට මොකද්ද? daily hassles. දැන් අපි දන්නවා දැන් අපි ගන්නකො ඒකාකාරී ජීවිත. රස්සාවට යනවා එනවා රස්සාවට යනවා. දැන් ඔය සමහර වයිෆ්ලා ගෙදෙට් වෙලා උයෝ විනලා එපා වෙලා කියන ડોක්ටර් මට මේ උයලා එපා වෙලා තියෙන ડોක්ටර් අපේ මහත්තයාට කියන්නකෝ රස්සාවට යනවා බැරිද අපිව ට්‍රිප් එකක් අරන් යන්න කියන ડોක්ටර් එයා නම් රස්සාවට එනවා අපි මේ ගේ ඇස්සෙමයි අන්න එකම දේ අපි කර ඉන්නකොට you are getting stress misplaced keys උදේට වෙන්න පුළුවන් mechanical breakdown මොන අපි ගෑස් යනකොට කාර් එකේ හුලං ගිහලා නැත්නම් කාර් එකේ පැච් එකක් එහෙම නැත්නම් ස්ටාර්ට් වෙන්නේ අපි මේ ඉම්පෝටන්ට් මීටින් එකකට යන්නේ කාර් එක ස්ටාර්ට් වෙන්න. අන්න ලොකු ස්ට්‍රෙස් එකක් එනවා. right. ඒක තමයි අපි කියන්නේ external causes. Then internal causes, lifestyle choices, negative self talk, mind traps, personality traits. මේ වගේ internal causes. තියෙන මොනවාද මේ lifestyle choices කියන්නේ? දැන් සමහර ඒවා අපි ගත්තොත් ස්ට්‍රෙස් වැඩි වෙනේවද අපි හිතමු රැට කෝපි බොනවා. කොකා කෝලා වැඩියෙන් බොනවා. ඒවා තියෙනවා stimulant. ඒතර stimulant වලින් ස්ට්‍රෙස් වැඩි වෙනවා. lack of sleep
අපි ඕවර් ෂෙඩියුල් දාගන්නවා. අපි හිතමු වැඩ කළා රැයටත් වැඩ කරනවා කියනවා ෆෝන් බලනවා රැය 12 වෙනකන් දැන් අපි සාමාන්‍යයෙන් දන්න දේ තමයි මේ ඕන ඩිවයිස් එකක තියෙනවා බ්ලූ රේස් නිල් කිරණ. ඒතර මේ බ්ලූ රේස් මොලේට ගියොත් එහෙම ඕඩෝස් වෙලා මෙලටොනින් කියලා හෝමෝන් එකක් තියෙනවා බ්‍රේන් එක ඇතුලේ. ඒකෙන් තමයි අපේ නිින්දේ ක්වොලිටිය මේන්ටේන් කරන්නේ. එතකොට බ්ලූ රේස් ඕනට වඩා මොලේ ඇතුළට ගිය ගමන් වෙන්නේ මෙලටොනින් බ්‍රේක් ඩවුන් එකක් කරනවා. මෙලටොනින් අඩු වෙනවා. මෙලටොනින් අඩු වෙච්ච ගමන් ස්ලීප් එක සම්පූර්ණ අවුල්. හීන පේනවා, බෙල්ල මිරිකන්න එනවා, නයි ගහන්න එනවා, මතක හිටින්නේ නැහැ. වෙන විනාශයක් වෙනවා බ්ලූ රේස් වලින්. ඒ නිසා සාමාන්‍යයෙන් ඇඩ්වයිස් එක තමයි 2 hours before the bedtime you have to stop all the devices. bedtime එකකට 2 hours වලට කලින් සම්පූර්ණ ස්ක්‍රීන් වලින් අයින් වෙන්න ඕනේ. otherwise you have to use the blue light filters. දැන් අපි මොන හරි ඇකඩමික් වැඩකට මේ laptops හරි ස්ක්‍රීන් පාවිච්චි කරනවා නම් blue light filters දාලා වැඩ කරන්න ඕනේ. නැත්තම් sleep එක affect වෙනවා. ඒක international proven එකක්. ඊළඟට overloaded schedule. දැන් අපි එක එක දේවල් overload දා ගන්නවා. ඊළඟට හිතන්නකෝ දැන් සමහරලාට අපි ගෙවන්න බැරි loan ගන්නවා. දැන් සමහර මිනිස්සු ගිහිල්ලා ඕව ලොකු හිතන්න බැරි තරම් ගෙයක් හදන්න කියලා අපේ රටට වෙලා තියෙන ලොකු වැඩ කරන්න ගිහිල්ලා ඉතින් ණය ගෙවා ගන්න බැරුව අඩනවා දැන්. plan එකක් නැහැ. ඒතර plan එකක් නැතුව loan ගන්න. දැන් සමහර මිනිසුන්ට වෙලා තියෙන වැඩේම දැන් රටට වෙලා තියෙනවා. ඒකයි වැඩේ. නිසා දැන් අපි එහෙම plan එකක් තියෙනවා. දැන් මම ණය ගන්න නම් දැන් බැංකුව ඔයගොල්ලෝ දන්නවා බැංකර්ස්ලා ඇටියට ණය ගන්නවා නම් ඒක ගෙවන්න පුළුවන් capacity එක assess කරන්න ඕනේ. දැන් මිනිස්සු මොන හරි බොරු දාලා අරගෙන අන්තිමට ගෙවන්න බැරුව දැන් මේ දවස්වල අපිට ලොකු ඉෂුස් තියෙනවා ඒවත් එක්ක. ලෝන් ගෙවන්න බැරුව මිනිස්සු හිර වෙලා බිස්නස් වැටිලා. ඒතර මේ දවස්වල මිනිසුන්ගේ ස්ට්‍රෙස් ලෙවල් එක very high. හරි. මොකද lifestyle choices කියන ඒවා හරි important. ඉතින් හැම වෙලේම අර මගේ ඇඟිල්ලේ තරමට ඉදිමින්නේ කියලා සාමාන්‍ය මිනිස්සු කියනවනේ. ඒ නිසා දැන් අපි හැම වෙලේම අපේ ජීවිතේ තෝරා ගැනීම කරනකොට ටිකක් හොඳට කල්පනා කරලා කරන්න ඕනේ stressful level නොවෙන්න. right. ඊළඟ ඒවා අපි ගොඩක් ඉස්සරහට කතා කරන නිසා මම එතන ස්ක්‍රිප්ට් කරන්නම් negative self talk එක ඉතින් දන්නවා mind traps මම මේවා ගැන කතා කරනවා ඉස්සරහට. right. දැන් එහෙනම් අපි එනවා important topic එකකට. that is called how you manage your stress. දැන් stress manage කරපුවාම අපිට තියෙන වාසිය මොකද්ද? දැන් stress වලින් stress zero කරන්න බෑ අපිට. දැන් මේ lifestyle එකේ අපිට stress zero කරන්න බෑ. මොකද ස්ට්‍රෙස් 0 කියලා එකක් නැහැ. ස්ට්‍රෙස් 0 කියලා කියන්නේ අපි ගිහින් හොඳට නිදා ගන්න. නිදාගෙන දවස ගෙවන්න බෑනේ. ඒ නිසා there is no concept zero level of stress කියලා. right? මොකද we need a certain amount of stress. Otherwise brain will not function properly. So we need stress management. So you have to manage your stress. අන්න ඒක තමයි concept එක. ස්ට්‍රෙස් එක මැනේජ් වෙන්න ඕනේ. ස්ට්‍රෙස් එක මැනේජ් වෙන්නේ නැති එක තමයි අපිට තියෙන big issue එක. So there are so many strategies we can talk and I can introduce you how you manage your stress, right? So from this point we will discuss what are the techniques or how you modify your psychological condition and you have to modify your brain and you have to modify your perception and your understanding. There are so many various approaches we can use to manage your stress. So I will introduce one by one. මොනවද දැන් අපිට එහෙම introduce කරන්න පුළුවන් packages stress management. So I will introduce the one package. This is called stress control ABC strategy. Strategy. ABC strategy. What you mean by A, what you mean by B, what you mean by C. මොනවද මේකේ තියෙන්නේ? A means awareness. ඒ කියන්නේ මොකද්ද? awareness එකක්. දැන් මම ඒක ගොඩක් දේවල් දැන් ඕගොල්ලන්ට කියලා දුන්නා. right. So අපි පොඩි මම හිතනවා අපි දැන් පොඩි බ්‍රේක් එකකට ගිහිල්ලා ස්ට්‍රෙස් මැනේජ්මන්ට් කියන පාර්ට් එකට මම ආයෙ එනවා. දැන් මේක තමයි අපිට වැදගත්ම කොටස. දැන් මම මේ හඳුන්වලා දුන්නා ඔබට ස්ට්‍රෙස් කියන්නේ මොකක්ද කියලා. දැන් අපි පොඩි බ්‍රේක් එකක් අරගෙන
දැන් අපි ආතතිය පාලනය කරලා brain එකේ condition වැඩි කරන්නේ කොහොමද? How you develop your brain and how you develop your leadership qualities, how you develop your family and the other condition. නිසා අපි ඒක ගැන කතා කරමු. ඔබ සියලු දෙනාට මම මතක් කරා ස්ට්‍රෙස් කියන්නේ මොකක්ද? බාහිර වශයෙන් පීඩනය එන්නේ කොහොමද? අභ්‍යන්තරයේ වශයෙන් මේ ස්ට්‍රෙසෝ එක නැත්තම් අර ස්ට්‍රෙස් කියන එක එන්නේ කොහොමද කියන එක මම ගැන කතා කරා. නමුත් දැන් අපිට වැදගත් වෙන්නේ මේ ස්ට්‍රෙස් එක මැනේජ් කරගන්න එක. මම ඔබට කිව්වා මේ ස්ට්‍රෙස් කියන එක 0 කරන්න බෑ. There is no point zero stress. එහෙම කන්ඩිෂන් එකක් ලෝකේ නැහැ. 0 කියලා කියන්නේ you අපි ගොඩක් කරලා මැරිලා. 0 කියලා කියන්නේ you may dead. නිසා අපි මැරිලා ගොඩක් වෙලාවට zero stress කියන්නේ. නිසා there is no concept of zero stress. අපිට stress කියන එක අවශ්‍යයි. So we need a certain degree of stress. නිසා තමයි මම ඔයාලට curve එකක් හඳුන්වලා දීලා කිව්වේ human functional curve කියලා. ඒකේ තියෙනවා යම් කිසි condition එකක් comfort zone කියලා. ඒතර අපිට අවශ්‍ය කරන්නේ මොකද්ද? stress එක comfort zone එකේ තියාගෙන අපි life එකේ යන්න ඕනේ. ඒතර මේ comfort zone එකේ auto lock වෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි manually lock කරගන්න ඕනේ. stress management කියන්නේ මොකද්ද? අපි හැකි පමණ අපි වැඩ කරන වෙලාවට, පාරේ ඉන්න වෙලාවට, පවුල ඇතුලේදී මේ හැම තැනම අපේ ස්ට්‍රෙස් ලෙවල් එක comfort zone එකේ තියාගෙන වැඩ කරන එක තමයි stress management කියන්නේ. ඒක තමයි stress management කියලා අපි කියන්නේ. right. එතකොට stress management එක කරන්න යනකොට අපිට විවිධ ක්‍රම, විවිධ approaches තියෙනවා. There are so many stress management approaches. මම දන්නවා ඔබට ඕන තරම් ඕවා ගැන අහලා ඇති. මේ positive thinkersලා අර එහෙම ලංකාවේ ඉන්නෝ එක එක තාලේ වැඩ කරන අය ඕවා ගැන. ඉතින් stress management ගැන approaches ගොඩාක් තියෙනවා. මම ඒ වුණාට කතා කරන්න හදන්නේ ඊට වඩා වෙනස් විදිහක පොඩි approach එකක්. මේකට අපි කියනවා ABC strategy. ඒතර මේකේ වර්ග තුනක් කතා කරනවා ABC strategy. හරි. මොනවාද A කියන්නේ? A කියන්නේ awareness. awareness. දැන් awareness කියන එක මම දැන් කතා කරා. මොකද්ද මේ awareness කියලා කියන්නේ? awareness කියලා කියන්නේ stress කියන්නේ කොයි වගේ එකක්ද? comfort zone කියන්නේ මොකක්ද? සායනික ආතතිය කියන්නේ මොකක්ද? සායනික ආතතියට ගියාම අපි හඳුනගන්නේ කොහොමද? ඇයි සායනික ආතතිය අපිට නරක? stress කියන එක සම්පූර්ණයෙන්ම නරක එකක්ද? stress ඇති වෙන්නේ කොහොමද? stress වල definitions මොනවද? This is the part is called really the awareness. So I have done and I have completed that part. It's a awareness part එක දැන් මම cover කරා. So we already finished it. Right. Then we come to the second part, stress management, and B. B means balance. The balance කියන්නේ මොකද්ද? අපි යම් කිසි challenging environment එකකදී යම් කිසි විදියක threatening environment එකකදී අපි comfort zone එක maintain කරගෙන කොහොම හරි අමාරුවෙන් සායනික වෙන්නේ නැතුව clinical වෙන්නේ නැතුව අපි අපේ stress එක maintain කරගන්න එක තමයි balance කියලා අපි කියන්නේ. Very important. ඒ වගේම අපි කතා කරනවා දැන් කොහොමද ඒක balance කරගන්නේ. Then the control. C is control. මොකද control කියන්නේ? Control කියන්නේ සමහරට අපි කට්ටපයින්නවා. So you exceed the comfort zone. Then comfort zone එක exceed කරපු ගමන් මොකද වෙන්නේ? You are getting clinical type of stress, then you may have lot of distressful features. You may have headache, gastritis, pains, different pain, angry, can't focus, can't sleep. So many complications I have already show you. I think you know all those things. What are the signs and symptoms of clinical stress? හරි. එතකොට දැන් අපි දැන් කොහොමද මේක බැලන්ස් කරගන්නේ? කියන්නේ C කියලා කිව්වේ දැන් අපි සායනික ආතතියට ගියොත් ටක් ගාලා අපි එන්න ඕනේ comfort zone එකට. අපහු වෙන්න ඕනේ. You have to come back or you have to fight it and come back to the comfort zone. අන්න ඒකටත් යම් කිසි ටෙක්නික්ස් අපි හොයාගන්න ඕනේ. එහෙනම් දැන් අපි කතා කරන්න යන්නේ ABC management theory එක
about the stress management. හරි? right. එහෙනම් අපි බලමු මේ stress management techniques. අපි stress management concept එක අපි කතා කරා. now stress management techniques ගැන කතා කරනකොට there are three types of stress management techniques. Change your thinking, change your behavior, change your lifestyle. මොන ක්‍රම තුනක් තියෙනවා. ක්‍රම තුනක් තියෙනවා. Change your thinking. Change your thinking. අපි කොහොමද වෙනස් කරන්නේ? කොහොමද අපේ සිතුවිලි වෙනස් කරන්නේ? අපි හිතන විදිහ වෙනස් කරන්නේ? අපේ චර්යාව වෙනස් කරන්නේ කොහොමද? අපි ලයිෆ් ස්ටයිල් එක වෙනස් කරන්නේ කොහොමද? දැන් ප්‍රශ්නයක් අහයි ඉතින් ඇයි මේ සිතුවිලි වෙනස් කරන්නේ? මොකද්ද මේ සිතුවිලි සහ ස්ට්‍රෙස් අතර තියෙන සම්බන්ධය? right, very important point. So shall we discuss why the change in thinking is important to us in stress management? Change our perception. හරි, අපි ඒ ගැන පොඩ්ඩක් කතා කරමු දැන් ටිකක් වෙලා අරගෙන. right, then there are so many concepts and so many theories about the in psychology changing your thinking. right, I am not going to teach all those stuff into you because you don't need those psychological theories and concepts in your day-to-day life. So many things they have introduced to some therapeutic purposes, right, not for the day-to-day users. ඒ නිසා මම කල්පනා කරා දැන් ඕගොල්ලන්ට මේක පැහැදිලි කරලා දෙන්න ඕනේ මේ අපේ තියෙන thinking පොඩ්ඩක් අපි වෙනස් කරගන්න වෙනවා stress manage කරන්න. දැන් කොහොමද උදාහරණ ගන්න? දැන් මොලේ කරන්නේ මොකද්ද? සාමාන්‍ය මොලේ අපේ කරන්නේ මොකද්ද? අපේ මොලේ කරන්නේ බාහිර වශයෙන් එන උත්තේජයක් මොලේ ඇතුළට අරගෙන ඒ උත්තේජයට අදාළ ප්‍රතිචාරයක් නිෂ්පාදනය කරනවා. right, you take the information and process the information and make some responses. right, this is the primary functions of brain. What is the primary functions of brain is information processing. අපි බාහිර වශයෙන් උත්තේජ ගන්නවා, ප්‍රතිචාර සකස් කරනවා, ප්‍රතිචාරය මුදාහරි. එතකොට දැන් ඇයි මේක සහ ස්ට්‍රෙස් අතර සම්බන්ධය මොකක්ද? දැන් අපි බාහිර වශයෙන් ලබා ගන්න උත්තේජය මට පීඩාවක් නැත්තම්, තව කෙනෙකුට පීඩාවක් නැත්තම් ප්‍රශ්නන්නේ your comfort. You always in comfort zone. ප්‍රශ්නේ තියෙන්නේ මං යම් කිසි උත්තේජයක් මොලේට ගත්තාම ඒ උත්තේජය තව කෙනෙකුට පීඩාවක් ඇති වෙන විදිහට මම ප්‍රොසෙස් කරොත්, තව කෙනෙකුට වදයක් වෙන විදිහට මගේ මොලේ ඒක ප්‍රොසෙස් කරොත් ඒක මටත් පීඩාවක්, අනිත් අයටත් පීඩාවක්. එහෙනම් thinking කියන්නේ මොකක්ද? මට පුළුවන් වෙන්න ඕනේ information process කරනකොට තව කෙනෙකුට පීඩාවක්, විඩාවක්, හිතේ අමාරුවක් ඇති නොවන විදිහට information process කරන්න. මේක stress management වල ඉතාම වැදගත් ටෙක්නික් එකක්. හරි, දැන් උදාහරණයක් මම පෙන්නන්නම්කො මේ විදිහට. දැන් ඔන්න අපි හිතමු ප්‍රේම සම්බන්ධයක් කැඩුනා. there is a what you call then there's some misunderstanding in a relationship, so they break their relationships. Then what happened? Information go to the brain and processing have done. So what is the result? Committed suicide. Committed suicide. There are so many cases around us. You all know those things. අපි තුන් ප්‍රේමයක් කැඩුනාම සීදීනසා ගන්නෑ ඇයි? ඇයි සීදීනසා ගන්න? Misinterpretation of the information or mal processing of the information. දැන් අපි හිතමු ඔබ ගෙදර යනවා. ඔබ ගෙදර යනකොට ඔබේ නෝනා ඔබ හිතපු වෙලාවට උයලා නැහැ. දැන් මොකෝ වෙන්නේ? කෑග් ගහලා බැනලා තරහ ගිහිල්ලා කඩෙන් කෑම ගෙනහල්ලා සමහරවිට පුටු වලට ගහලා ළමයි බය වෙලා ලොකු දේවල් වෙන්න පුළුවන්. අන්න බලන්න දැන් ඔබ ගෙදර යනකොට
ගෙදර නෝනා උයන්න බරක් වෙලා. high charge input එකක්, high emotionally charge output එකක් එළියට එනවා. සමහර විට මගේ වාහනේ මං පාරේ එලවන් යනකොට 3 wheel රියදුරෙක් මගේ වමෙන් ඉස්සර කරලා වෙට්ටුවක් දාලා ගියා. මට එකපාරට ලොකු high charge emotional output එකක් ඇවිල්ලා මම මේ මිනිස්සයා පස්සේ එලවන් ගිහිල්ලා ගහලා ලොකු රණ්ඩුවක් කරගෙන නටන. දැන් ඔයගොල්ලෝ දකින්න ඇති මේ පාරවල් වල යනකොට මිනිස්සු හරියට මේ emotionally charged වෙලා ඉන්නේ. ඇයි? brain එක inappropriate responses create කරනවා. When the stimulus goes, inappropriate responses, the brain is producing inappropriate responses. මෙන්න මේක නවත්ත ගන්න ඕන අපි දැන්. මෙන්න මේක තේරුම් ගන්න ඕන. එතකොට දැන් ප්‍රශ්නේ මොකද්ද? දැන් ඇයි මේ ගැළපෙන්නේ නැති ප්‍රතිචාර මොලේ හදන්නේ අපි? ඇයි ගැළපෙන ප්‍රතිචාර හදාගත්තා නම්? තව කෙනෙකුට ප්‍රියජනක, තව කෙනෙකුට සතුටින් ඉන්න පුළුවන්. හිතන්නකෝ දැන් මගේ මොලෙන් ඇති වෙන හැම ප්‍රතිචාරයක්ම මගේ දරුවන්ට ප්‍රියයි, මගේ නෝනට ප්‍රියයි, මං වැඩ කරන තැන ඉන්න ආයතනයේ කට්ටියට ප්‍රියයි, මගේ සමාජයට හැමෝටම ජොලි මගේ ප්‍රතිචාර, මගේ හැසිරීම. ඉතින් එහෙම මොලයක් හදාගත්තාම අපිට මේ ලොකු ප්‍රශ්න ඉවරයි. ඒතර ඇයි මගේ හැසිරීම, මගේ හැඟීම්, මං කරන කියන දේවල් තව අයට පීඩාවක් විදිහට හදාගන්නේ? අන්න ඒක ගැන තමයි මම ඕගොල්ලොත් එක්ක දැන් මේ කතා කරන්න උත්සාහ කරන වැදගත්ම කතාව. දැන් brain එකක් information process කරනකොට steps 4ක් තියෙනවා. steps 4ක් තියෙනවා. මේ 4 අපි තේරුම් ගත්තොත් ඔබටම පුළුවන් ඔබේ ගොඩාක් අඩුපාඩු හදාගන්න. මම ඉස්සෙල්ලා theory එක කියලා දෙනවා. මොකද when you know the theory you can solve the things by yourself. You don't need to come to the counseling centers. You can solve your problems by yourself. So I will introduce the theory. What is happening when you are information processing? What are the steps on information processing? Now I am going to introduce 4 steps. මොකද first අපි ගිහිල්ලා experience එකක් අත්විඳිනවා. So you meet an experience. අපි ගිහිල්ලා experience එකක් අත්විඳිනවා. හරි. අපි හිතමු අපි ගෙදරට ණයක් යනවා. අපි ගෙදරට ණයක් යනවා කියලා අපි කල්පනා කරමු. ඔන්න ණය ආව දැන්. That's experience. ඊට පස්සේ මොකද වෙන්නේ? ණයට අදාළ information ටික brain එකට load වෙනවා. ඇහෙන් ගිහිල්ලා information ටික brain එකට load වුණා දැන්. load වෙනකොට brain එකේ තියෙනවා පොඩි chip එකක්. දැන් brain එකේ තියෙනවා chip එකක්. ඒ chip එකේ මොනවද තියෙන්නේ? ඒ chip එකේ තියෙනවා ණය ගැන විස්තරي. දැන් අපි දන්නවා ණය ගැන අපේ තියෙනවා different belief. So you have the scientific beliefs, cultural beliefs, religious type of beliefs. දැන් අපි ගමු ණය ගැන තියෙන belief මොනවද? What are scientific beliefs? ණය යනු විස සහිතයි. ඌ කෑවොත් මැරෙනවා, ණය කාපු අය ජීවත් වෙන්නේ නැහැ. වකුගඩු නරක් වෙනවා, ඇස් අන්ධ වෙනවා. අන්න ණය ගැන තියෙන what we call the scientific belief. The cultural belief තියෙනවා මොනවද? භූත ණය ඉන්නවා, පෙරේත ණය ඉන්නවා. ඊළඟට ණය මරන්න හොඳ නැහැ, ආත්ම ගණන් පස්සෙන් එනවා. නාග චම්පලා ඉන්නවා, නාග ලෝක තියෙනවා. ඊළඟට දැන් චන්දේගාල්ට ණය ඇවිල්ලා තියෙනවා අලුතෙන්. එහෙම එක එක ඒවා තියෙනවා. එක එක ඒවා තියෙනවා ණය කියන්නේ. හරි? එහෙනම් දැන් ණය කියන concept එක brain එක ඇතුලේ හොතර දැන් system එකේ charge වෙලා තියෙන්නේ. ඒතර ණය කියන signal එක එනකොටම මේ chip එක පත් වෙනවා. chip එක පත් වෙලා what will create a multiple thoughts. These are called automatic thoughts. brain එකෙන් හොගාලා සිතුවිලි විදිනවා. එන සිතුවිලි විදිනවා මොලේ ඇතුලේ. ඒ විදින සිතුවිලි නිසා create the feelings. බය එනවා. දැන් බය එනවා. ඊට පස්සේ behavior එක create වෙනවා. අපි දුවනවා. ඔන්න step 4. ණය දකින්නවා. මොලේ ඇතුලට information යනවා. ණයව interpret කරගන්නවා. emotions and thoughts නිෂ්පාදනය කරලා behavior එක හදනවා. This whole process is automatic. මේ සම්පූර්ණ process එකම automatic වෙනවා. ණය එන්න විතරයි තියෙන්නේ අපි දුවලත් ඉවරයි. Without my control, without my awareness, this process normally going on. It's automatic process. Right.
දැන් අපි බලමු මේ සිද්ධියම මේ විදිහට. දැන් ඔන්න මට මේ ළඟදී එක ළමයෙක් එනවා. She may be around 27, a girl, young looking girl and beautiful girl කියලා අපි කියමු. දැන් එයාට හිටියා boyfriend කෙනෙක්. ඉතින් මෙයා හරි දෙන්න ඉතින් යාළුවෙන් හිටියා. හැබැයි මේ දෙන්න අතර පොඩි conflicts තිබුණා. ඉතින් අපි හිතමු හෙට දැන් මේ boyfriend මේ girlfriend ගේ birthday එක. දැන් boyfriend එදා ගොඩාක් රෑ වෙලා එයා බැංක කෙනෙක්. ගොඩාක් රෑ වෙනකන් එයා වැඩ කළා ගොඩාක් මහන්සි වෙලා රෑ 1ට විතර ගෙදර ගියේ. ගිහලා යාට නිින්ද ගියා. ඒක දැන් පහවදා දැන් ගර්ල් බලාගෙන හිටියේ උදේ පාන්දර නැගිටපු ගමන් මෙයා විශ් කරලා මොන හරි එවලා ලොකු පෙරලියක් කරයි කියලා. කොහොම හරි අර බොයිෆ්‍රෙන්ඩ් නිින්ද ගිහිල්ලා. ඒතර බොයිෆ්‍රෙන්ඩ්ට කලින් ඒ ගර්ල්ගේ යාළුවෝ ඕගාලා විශ් කරනවා, SMS එවනවා, කාඩ් එවනවා. ඉතින් ලස්සනට මෙයා ඕකේ thank you කිය හිටියා. බොයිෆ්‍රෙන්ඩ්ට හැරෙනකොට 8:00 විතර වෙලා. එතකොට මිනිහට තරු මෙල්ල දැන් පටන් ගත්තා විශ් කරන්න. විශ් කරනකොටම පොන් පොලේ ගහලා අතවල් කපාගෙන බ්ලේඩ් එකක් අරගෙන අත් කපලා කකුල් කපාගෙන මහ විනාශයක් වෙලා තමයි මට ආවේ. ඔන්න කතාව. දැන් අපි ගමු දැන් බලන්න දැන් මේ ඉමෝෂනලි charge වුණා මේ ගර්ල් තේරුමක් නැති ප්‍රශ්නයකට. ඇයි ඒ? දැන් බොයිෆ්‍රෙන්ඩ් එයාගේ බොයිෆ්‍රෙන්ඩ් පොඩ්ඩක් විශ් කරන්න බරක් වුණා. එතකොට මේ ඉන්ෆර්මේෂන් එක බ්‍රේන් එකට යනවා. ගිහලා මොකද වෙන්නේ? බ්‍රේන් එක ඇතුලේ මේකට අවශ්‍ය ඉන්ෆර්මේෂන් එක ප්‍රොසෙස් වෙනවා. ඒ ප්‍රොසෙස් වෙන්නේ කොහොමද? මෙයාගේ තියෙන ඇටිටියුඩ්, මෙයාගේ තියෙන thinking materials වලින්. දැන් මෙයාගේ තියෙන materials හරි weak ඒවා තියෙන්නේ. අන්න ඒවා අපි මනෝවිද්‍යාවේ හඳුන්වනවා non philosophical illogical irrational belief system එකක් කියලා. ඒ කියන්නේ අපේ මේ ස්ට්‍රෙස් වලට ප්‍රධාන හේතුව හැටියට මනෝවිද්‍යාඥයෝ හඳුන්වලා දෙන්නේ අපේ බ්‍රේන් එක ඇතුලේ හැදිලා තියෙනවලු ඔටෝමැටික්ම අපිට ඒක තේරෙන්නේ නැහැ. අපි ළමා කාලේ හැදිච්ච විදිහ එක එකව නිසා අපේ බ්‍රේන් එක ඇතුලේ හැදිලා තියෙනවා අහේතුවාදී තර්කානුකූල නැති දාර්ශනික නැති විශ්වාස ටික. එතන මොකද වෙන්නේ? ඉන්ෆර්මේෂන් එනකොට ඒ විශ්වාස ඇක්ටිව් වෙනවා. ඇක්ටිව් වෙලා නෙගටිව් ටයිප් ඔෆ් ඉමෝෂන්, නෙගටිව් ටයිප් ඔෆ් තෝට්ස් හදලා අපිට ස්ට්‍රෙස් හදනවා ටක් ගාලා. දැන් අපි උදාහරණයක් මම පෙන්නන්නම් ඒ බිලීෆ් සිස්ටම් මේ තියෙන. දැන් මේ එලිස් කියලා මනෝවිද්‍යාඥයෙක් මේක ලස්සනට පෙන්නුවා. දැන් මම ඒක නිකන් සරලව අපි ඕගොල්ලන්ට තේරෙන්න කියන්නේ. දැන් ඔන්න දැන් අපි අවට තියෙනවා අපේ ඇතුලේ තියෙනවා මොලේ ඇතුලේ එක විශ්වාස. මොකද්ද පළවෙනි විශ්වාසය? මා අවට සිටින අයගේ ආදරය සහ අනුමැතිය මට තියෙන්න ඕනලු. අපි එහෙම හිතනවා. දැන් මං හිතනවා මගේ සහෝදරයෝ, මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්, මගේ බොයිෆ්‍රෙන්ඩ්, මගේ වයිෆ් මේ හැමෝම මන් දිහා බලන්න ඕනේ, මාව අගය කරන්න ඕනේ, මං කෑවද බිව්වද කියලා අහන්න ඕනේ, මට කතා කරන්න ඕනේ, මාව සනසන්න ඕනේ කියලා මං කල්පනා කරනවා. ඒක මිනිස්යාගේ හැටි. හැබැයි සමහර අය මේක වැඩියෙන්ුත් කල්පනා කරනවා. දැන් අපිට හරියට එනවා ඔය සමහර ළමයි මේ තරුණ අය රණ්ඩු වෙලා. මොකද එයාගේ බොයිෆ්‍රෙන්ඩ් එක්ක එයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එයා ගැන හොයන්න නැල්ලු, කතා කරන්න නැල්ලු, කෝල් කරන්න නැල්ලු. ඉස්සර නම් හැම වෙලේම කෝල් එකක් දුන්නලු, කෑවද බිව්වද කියලා හොයනවලු. දැන් මේව නැහැ. ඒක දැන් ඔන්න දැන් අපි හිතනවා මේක 100% කම්ප්ලීට් වෙන්න. මොකද මා අවට සිටින අය හැම වෙලේම මං ගැන හොයන්න ඕනේ, මං ගැන බලන්න ඕනේ, මං ගැන කතා කරන්න ඕනේ කියලා. නමුත් ලෝකේ තියෙන ස්වභාවය තමයි එහෙම වෙන්නේ නැහැ. විශේෂයෙන්ම දැන් මේ කොවිඩ් සිටුේෂන් එකත් එක්කලා ගොඩාක් අයට ඉතින් වැඩ. work from home කියයි, රස්සාවට එන්න වෙයි, ක්වොරන්ටයින් වෙලා තියෙනවා, තනියෙන් හිර වෙලා ඉන්නේ. එතකොට දැන් මේ විශ්වාස තියාගෙන දැන් අපිට ඉන්න බෑ. මේ විශ්වාස අපි වෙනස් කරගත්තේ නැත්නම් අපේ බ්‍රේන් එක හෙන වෙලාවක් හැම වෙලේම under stress. So we have to change this irrational, illogical belief system. So we have to change this. හරි. ඒ නිසා අපි දැන් බලමු තව එකක්. කිසිදු පාර්ශවයකින් මට විරෝධයක් හෝ අප්‍රසාදයක් එල්ල වෙන්න බෑ. So others can't criticize me. අනිත් අයට මාව විවේචනය කරන්න බෑ කියලා මං හිතනවලු. හැබැයි ලෝක ස්වභාවය මොකද්ද? අපිව විවේචනය කරනවා. අපිට ඇනුම් පද කියනවා.
අපිට එක විදිහට ඊර්ෂ්‍යාකම් කරනවා. කැපිලි කෙටිලි එනවා. ඒක මේ ලෝකේ ස්වභාවය. ඒතර මට මිනිස්සු මොන හරි කිව්වහම මට මිනිස්සු මං ගැන වැරදි දේවල් කිව්වහම අපි මොකද කරන්න ඕන දැන්? දැන් සාමාන්‍යයෙන් මගේ නම් දර්ශනය තමයි කවුරු හරි මොකක් හරි මට වැරද්දක් කිව්වහම මම බලනවා ඒ කිව්වේ එකේ ඇත්තක් තියෙනවා. ඒ මනුස්සයා මගේ මොකක් හරි වැරද්දක් දැකලානේ කියන්නේ. ඒතර මම බලනවා ඒකේ පොයින්ට් එකක් තියෙනවා. මොකක්ද පොයින්ට් එක? එයා කිව්ව එකේ හැදෙන්න දෙයක් මට තියෙනවද? මට තේරෙන මට්ටමින් මම කල්පනා කරලා බැලුවාම මට තේරෙන විදිහට ඒකේ හැදෙන්න දෙයක් නැහැ කියලා. ඒතර මම ගිහිල්ලා එයාත් එක්ක කතා කරලා කියනවා මෙහෙමයි මේ මට ආරංචියක් ආවා එයා මං ගැන මෙන්න මෙහෙම කතාවක් කියලා තියෙනවා. ඉතින් එහෙම කතා කියන එක හරි හොඳයි. මොකද මේ ඇත්තට මේකෙන් මට හැදෙන්න දෙයක් හොයාගන්න තියෙනවනම් මං හරි ආසයි. මොකද මං හරි කැමතියි මගේ වැරදි හදාගන්න හැම්බෙලේ. නිසා ඔයාට හිතෙන හැටියට මගේ තියෙන වැරදි මොනවද? ඒ මගේ වැරදි නිසානේ ඔයා මට එහෙම කතාවක් කිව්වේ. සමහරට කියලා දෙන්න පුළුවන්ද මගේ තියෙන වැරදි? මොකද මං හරි ස්තුතිවන්ත වෙනවා ඔයා මගේ වැරදි පෙන්නලා දෙන්න එක ගැන. දැන් බලන්න එහෙම හිතුවනම් that is rational type of thinking. That is logical type of thinking. That is philosophical type of thinking. ඉතින් දැන් අපි මේ ලෝකේ ගැන තාර්කිකව හේතුවාදීව දාර්ශනිකව බලන්න පුරුදු වෙන්නේ. ස්ට්‍රෙස් කියන එක තාම වේගෙන් අඩු වෙලා යනවා. ජීවිතේ හැම වෙලේම සන්තෝෂෙන් ඉන්න පුළුවන්. විනෝදයෙන් ඉන්න පුළුවන්. මේ ගොඩාක් උත්තේජ පීඩාකාරී වෙන්නේ අපිට. දැන් වෙලා තියෙන අපේ මොලේ පුරුදු වෙලා තියෙන්නේ කොහොමද? අපේ brain එක already has trained to the illogical, irrational, non-philosophical way of information processing. මේක තමයි අපේ මොලේට සිද්ධ වෙලා තියෙන දරුණුම අපරාධය. මොකද්ද? බාහිර වශයෙන් එන උත්තේජ අහේතුවාදිකව, අතාර්කිකව, ෆිලොසොෆි එකක් නැතුව, පදනමක් නැතුව ස්වයංක්‍රීය ලෙස වැරදි විදිහට විග්‍රහ කරගන්න පටන් ගන්නවා. ඒක පාලනය කරගන්න බැරි තරම් වේගෙන් සිද්ධ වෙලා ප්‍රතිචාර නිෂ්පාදනය වෙවි අපිට වද දෙනවා අන්නයට වද දෙනවා. ඒකට හේතුව තමයි මනෝවිද්‍යාඥයෝ පෙන්වන්නේ මෙන්න මේ irrational illogical belief system. So if you can change these beliefs, so you google this, you can go through this content, you can find this content, you just type in Google irrational illogical belief system by Albert Ellis. So they will introduce you to 14 types of illogical irrational belief systems. So very important. මොකද මේක අපි හැමෝගෙම මොලේ තියෙනවා. What is the difference? The degree is different. මේකේ ප්‍රමාණය එක එක්කයාගේ වෙනස්. දැන් අපි ගමු තව එකක්. වටිනාකමක් ඇති පුද්ගලයෙක් ලෙස ජීවත් වීමට මම කරන සියලු දේ සාර්ථක වෙන්න නේ? අපි කරන ගොඩක් දේවල් අසාර්ථක වෙනවා. දැන් මට එක සැරයක් ළමයෙක් එනවා. එයා හොඳට මහන්සි වෙලා පාඩම් කරලා විභාගෙ ලිව්වා. එයා හිතන් හිටියේ O level A9ක් එයි කියලා. ආවේ 6යි. පෙඩඩෝල් 180ක් බිව්වා. බීලා මැරෙන්නම ගිහිල්ලා පස්සේ ICU දාලා liver failure ඇවිල්ලා පස්සේ අපේ ડોක්ටර්ස්ලා ලොකු යුද්ධයක් කළා බේරගත්ත ළමයා. ඊට පස්සේ මට මතකයි ඊට පස්සේ ස්පිරිතාලෙම කියලා තිබුණා රෙකමන්ඩ් කරලා තිබුණා මාව හම්බෙන්න කියලා. ඉතින් මම හම්බෙන්න ආවා. මං පුතා. දැන් පුතාට ඉතින් මොකද වුනේ කියලා මං නිකන් ඇහුවා. මෙයා කියනවා ડોක්ටර් මං ගොඩාක් වැඩ කරා. මං මහන්සි වෙලා වැඩ කරානේ. මං ඉතින් ඒ නමයක් හිතාගෙන හිටියා ආවේ 6යිනේ. ඉතින් මං කෝ පුතා ඉතින් 3යිනේ නැත්තේ. 6ක් තියෙනවනේ. ඒ උනට 3ක් නැහැනේ. 3ක් නැතුව වැඩන්නේ. දැන් බලන්න දැන් ළමයාට මේක දැනෙන හැටි. See his perception. Always think what I need this 9s. If no, there is no meaning to live. දැන් බලන්න යාගේ thinking වැඩ කරන විදිය. දැන් අපි හිතමු යාගේ normal perceptions තිබුණා නම්. යාගේ හොඳ rational belief system එකක් තිබුණා නම්. යාගේ interpretation එක මොකද වෙන්නේ? rational. එයා හිතනවා right විභාග කියන ඒවා එහෙම තමයි ඕන විභාගයක් fail වෙන්න පුළුවන්. There is a possibility, so I don't want to worry about these things. මොකද already I got the 6As. So more than enough. අපිට හොඳටම ඇති. ඉතින් තව 3යි අඩුයි. ඉතින් මට කොහොමද මැත්ස් කරන්න තියෙන්නේ? මට මැත්ස් කරන්න අවශ්‍ය ඒ මැත්ස් වලට ඒ තියෙනවා, සයන්ස් වලට ඒ තියෙනවා, පොඩි දේවල් වල නැත්තේ ඒ කාලා බීලා ජොලි ඉන්න තියෙනවා. විභාග ගැන ඔච්චර හිතන්න ඕන. අන්න rational way of thinking. This is rational way of thinking. නමුත් ගොඩාක් මිනිස්සුන්ගේ මයින්ඩ් එක ට්‍රේන් වෙලා තියෙන irrational way of thinking. Irrational, illogical way of thinking, non-philosophical way of thinking. ඒතර මේක ස්වයංක්‍රීයව යන්න පටන් ගන්නවා. උත්තේජය එනකොටම යන්න පටන් ගන්නවා. Why?
because of this illogical irrational belief system. මේක හොඳට ඔලුවට ගන්න. මොකද මේ ස්ට්‍රෙස් කියලා 아무තු එකක් නැහැ. ස්ට්‍රෙස් හදාගන්නේ අපි. දැන් මනෝවිද්‍යාඥයෝ කියන්නේ බුදුන් වහන්සේගේ even in the Buddhism the primary argument is this. මොකක්ද? What is the primary argument in Buddhism? බාහිර වශයෙන් තිබෙන්නා වූ උත්තේජයක් නිසා නොව මට පීඩාව ඇති වෙන්නේ. පීඩාව is my own creation. පීඩාව මගේ නිෂ්පාදනයක්. බාහිර වශයෙන් තියෙන ගොඩාක් උත්තේජ neutral. In Buddhism it is called උපේක්ඛා. ගොඩාක් ස්ටිමුලන්ට් තියෙන උපේක්ෂාවයි. මම මොකද්ද කරන්නේ? බ්‍රේන් එක ඇතුළට මේ ইনফර්මේෂන් අරගෙන ප්‍රොසෙස් කරගන්නවා විඩාවක් හැටියට. පීඩාවක් හැටියට. ඒකල්ලා ස්ට්‍රෙස් කියලා නටනවා බොරුවට. සමේ ස්ට්‍රෙස් කියලා කියන්නේ in our philosophy. වැඩක් නැති වැඩක්. ඇයි? මෙන්න මේ belief system එක change කරා නම් rational way එකට, logical way එකට any situation or any threatening environment, any what we call any challenging environment, you are out of the comfort zone. You are out of the clinical zone. You are always in the comfort zone. එසා අපි මේක වෙනස් කරන්න ඕනේ. හරි. ඒතර මාතින් කිසිදු වැරදක් වෙන්න බෑ. ඔන්න දැන් තව එකක් එනවා මාතින් කිසිදු වැරදක් වෙන්න බෑ. මිනිස්සු හරි දේම කරන්න ඕනලු. මිනිස්සු හරි දේම කරන්නේ නැහැ. මිනිස්සු වැරදි දේවල් කරනවා. දැන් අපි හිතුවා දැන් ඊළඟ ස්ලයිඩ් එකට යමු මේ බලන්න. මිනිස්සු හැම විටම හරි දේ කළ යුතුයි. වැරදි ලෙස ආත්මාර්ථකාමී අසාධාරණ ලෙස ඇසිරෙන ඔවුන්ට දඬුවම් දෙන්න කවදාත් වෙන්නේ නැහැ. මේ දේශපාලනඥයෝ දිහා බලලා හැමදාම වැරදි කරනවා. අපිටත් දෙනවා. අපි හැමදාම මොකද ඒ කට්ටිය නිකන් ගිහින් පාර්ලිමේන්තුවේ වාඩි වුණේ නැහැ. අපි යවන්නේ. යවලා බයිනෝ. මේක හැටි ලෝකේ. ඉතිහාසයේ ධම්ම රජවරු දේශපාලනඥයෝ මැති ඇමතුරු කියන කට්ටිය අද ඊයේ නෙමෙයි අවුරුදු 3000 4000ක් තිස්සේම ඉතින් කරන්නේ එහෙම තමයි ඉතින්. ඔය දේශපාලනය කියන එකේ හැමදාම ඉතින් හොරකම, වංචාව, දූෂණය, අසාධාරණේ ඒ පාලනයත් එක්ක අද ඊයේ කතාවක් නෙමෙයි මේක ඉතින් ලෝකේ ස්වභාවය. හරි. ඒ නිසා සියලු දේ මට අවශ්‍ය විදිහට වෙන්න ඕනේ. කවදාවත් වෙන්නේ නැහැ. මේ ලෝකේ හැම දෙයක්ම හැදිලා තියෙන්නේ මං හිතන විදිහට නොවෙන්න. එහෙනම් what is a logical argument? The phenomenon around us is impermanent. So because of this impermanency, it creates the sadness. So impermanency creates the sadness. නේ මේක අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි හැමදාම එහෙමයි. මේක අදියේ කතාවක් නෙමෙයි. නිසා මට ඕන දේ සිද්ධ වෙන්නේ නැහැ ලෝකේ. මට ඕන දේ සිද්ධ වෙන්නේ නැත්තම් මට තියෙන්නේ මම තේරුම් ගන්නවා ලොජිකල් ආගියුමන්ට් එකක් තියෙනවා. ලෝකේ ස්වභාවය එහෙම තමයි. මට ඕන දේ සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒව ගලාගෙන යනවා. අපි ජොලි ඉන්නේ. ඒතර මගේ අසතුට හේතුව මා පාලනයක් නොමැති දේවල් වලින් සිදුවන සිත්‍රෙදවි මට ඒ ගැන කරන්න දෙයක් නැහැ. කරන්න ගොඩක් දේවල් තියෙනවා. You can change your thinking, you can change your situation, you can change even your job. So you can change your home or house. ගොඩක් දේවල් අපිට තියෙනවා. අපිට මේ මානසික පීඩනය කියන එක බාහිරයෙන් ඇතිවෙන එකක් නෙවෙයි. මානසික පීඩනය කියන එක අපේ ඇතුලේ හදාගන්න එකක්. එතන අපේ thinking වෙනස් කරන්න පුළුවන් නම් if you can change your attitude, if you can change your perception, so if you can change your belief system, so the result is very positive. So you may have the less stress in challenging environment as well as the threatening environment. You are in less stress. නිසා අපි ඒ පාර දැන් මම ඔයගලන්ට කිව්වා එලිස් කියලා මනෝවිද්‍යාඥයෙක් අපේ තියෙන irrational illogical belief 14ක් හඳුන්වලා දුන්නා කියලා. ඒතර if you can change this belief system, if you can change the structure of this belief, so you can modify this belief, so you may have less stress. So you are not vulnerable to getting the mental illness. So your mental well-beingness is very high. Right? You don't have any relationship issues. Your leadership is very in a high position or in high level. Right? Okay. Now these are another type of irrational type of illogical and belief system. So අවදානයක් සහිත අප්‍රසන්න දේවල් මගහරින්න ඕන. ජීවිතේ වේදනා කරදර අප්‍රසන්න මගහරින්න ඕන. සියලු පුද්ගලයන් උන්ට වඩා ශක්තිමත් කෙනෙක් මත යැපෙන්න ඕන.
මගේ වර්තමාන ප්‍රශ්න වලට හේතු වෙත්තේ ජීවිතයේ අතීත සිදුවීම්. අනිකුත් පුද්ගලයන් දුක් කරන විට ඔවුන්ගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න මා දුක් වෙන්න ඕනේ. මා වේදනාවට අපහසුතාවයට ලක් වෙන්නේ නැති වෙන්න ඕනේ. සෑම ප්‍රශ්නයකටම අනිවාර්යෙන් උත්තරයක් තියෙන්න ඕනේ. උත්තර නැති ප්‍රශ්න ලෝකේ ඕන තරම් තියෙනවා. එතකොට what is my key point is, if you think illogically, if you think irrationally, or if you think non-philosophically, you are vulnerable for clinical stress. So if you can change this belief system, if you can change, if you can modify your logical, if you can modify your belief system into rational, logical, philosophical way, so you are not vulnerable for clinical risk, or you always in the comfort zone. That is our key point. අන්න එහෙනම් අපි thinking modify කරගන්න ඕන. එහෙනම් බලන්න ඔබේ තියෙන irrational, illogical කතන්දර ටික තෝරගෙන ඒවා වඩා තර්කානුකූලව වඩා පහසු විදිහට modify කරන්න. එකකින් ඔබට ගොඩාක් වාසියක් ඒවි, stress අඩු වෙයි. right. එතකොට ඊළඟට මම එනවා වැදගත්ම තැනකට. මෙන්න මේක. මානසික ආතතිය සහ ඔබේ leadership එක. ඔබේ ආයතනවල effectiveness එක, ඵලදායීතාවය. ඔබේ family එකේ ඵලදායීතාවයට, ඔබ රස්සාව කරන තැන තියෙන ඵලදායීතාවයට, ඔබේ ජීවිතේ හැම aspect එකකම your social effectiveness, your as a father, as a mother, as a husband, so you are an effective husband, right? ඒතර අපිට එහෙම හොඳ කෙනෙක් වෙන්න නම්, හොඳ effective සේවකයෙක් වෙන්න, you are a effective banker. මේ හැම දෙයකටම වැදගත් වෙන්නේ relationships. අපිට පුළුවන් නම් අපි අවට තියෙන relationships ඊටාම හොඳට handle කරන්න. ඊටාම සුව පහසුව, ඊටාම පහසුවෙන් අනිත් අයට පීඩාව ඇති නොවන විදිහට මේක හසුරුව ගන්න පුළුවන් නම් මං හිතනවා ඒක මාර වැදගත් වෙයි ආතති කලමනාකරණයට. හරි, අපි බලමු මේක ඉස්සරහට ගිහිල්ලා. දැන් අපේ relationships අපි modify කරනවා, අපි බෙදනවා මේ ආකාරයට. So there are so many the areas of relationships. The relationships වල තියෙන different areas. It has a category. Self කියන්නේ මම. Intimates ලා කියන්නේ කවුද? මගේ personal boundary එක invade කරනවා without getting any permission. So my children's, they can invade my personal boundary without getting permission. My wife, she can invade my personal boundary. So people who can invade others' personal boundaries, they are called intimates. අන්න ඒගොල්ලන්ට කියන්නේ intimates කියලා. ඒ කියන්නේ මගේ පුද්ගලික සීමාව ඇතුළට අවසරයක් නැතුව එන්න පුළුවන් ඕන කෙනෙක් අපි මනෝවිද්‍යාවේ කියන්නේ intimates ලා කියලා. කවුද මේගොල්ලෝ? මගේ දරුවෝ, මගේ නෝනා, මගේ අම්මා තාත්තා, මගේ සහෝදරයෝ, මගේ close friends ලා, මගේ හොඳම යාළුවෝ ටික. මේගොල්ලෝ intimates ලා. ඒතර මේගොල්ලොත් එක්ක තියෙන සම්බන්ධතාවයන් ඊටාම වැදගත් වෙනවා මගේ mental well-beingness එකට. මම ඒගොල්ලොත් එක්ක තරහ වෙන්නේ නැතුව, රණ්ඩු වෙන්නේ නැතුව, ඒගොල්ලෝ හොඳ ප්‍රියජනක ලෙස, ඒගොල්ලොත් එක්ක හොඳ ගනුදෙනු කරගෙන, ඒගොල්ලන්ව ප්‍රබෝධයටපත් කරගෙන, ඒගොල්ලන්ව සතුටෙන් තියාගන්න එක තමයි මගේ leadership quality එක. As a father, as a husband, my main purpose or my main duty is what? Keep in pleasurable mood of others. So you have to maintain the pleasurable mood of others. So ඉතින් මම හිතනවා වැදගත්ම දේ තමයි ඔබට අනිත් අයව සතුටින් තියන්න අවශ්‍යයි. දැන් ඔබ රස්සාවට ආපුවාම ඔබ එතන බොස් කෙනෙක් නම් ඔබේ සේවකයෝ ටික සතුටින් තියන්න ඕන. ඒගොල්ලෝ මොටිවේටිව් ස්ටේජ් එක හැම වෙලෙම තියාගන්න ඕන. ඒතර ඒකට අවශ්‍ය ස්කිල් ඕන. දැන් හැම කෙනෙක්ම මොටිවේෂන් ස්ටේජ් එක තියාගන්න ගොඩක් අයට බෑ. මොකද ඒගොල්ලන්ගේ කමියුනිකේෂන් ස්ටයිල් අවුල්. දැන් මම මේ ළඟදී එක හමුදාවේ ටිකක් ඉහළ නිලධාරියෙක්ගේ නෝනා මට කිව්වා මේ ડોක්ටර් අපේ මහත්තයා ගෙදර එනවට අපි කවුරුත් කැමති නෑ. මොකද එයා හරි වදයක් දෙනවා ගෙදර ආපු වෙලේ ඉඳලා. ડોක්ටර් කියන්නේ අපි යුද්ධ කාලේ හොඳට හිටියා. මම ඇයි කියලා. මහත්තයාට ගෙදර එන්න බැරි හින්දා.
ඉබාට දැන් ඒ වගේ කතාවක් බිරිඳගෙන් කටින් එන්න තරම් මොන තරම් පීඩාවක් මේ මහත්තයා ගෙදර කරනව ඇද්ද? නිසා මේ මානසික ආතතිය කියන එක අපි හොඳට තේරුම් ගන්න ඕන. මේක මේ 아무තු දෙයක් නෙමෙයි. අපි විසින් හදා ගන්නවා. මේ මානසික ආතතිය කියන්නේ මේ බැලුම් පුම්බලා නටලා එක එක අභ්‍යාස කරලා යවන්න පුළුවන් එකක් නෙමෙයි. දැන් මම දැකලා තියෙන ඔය ගොඩක් වැඩමුළු වල බැලුම් පුම්බනවා, ඒ දුවනවා, උඩ පයින්නවා. ඒවා කළා මේ මානසික ආතතිය නිකයි යන්නේ නැහැ. ඒ වෙලාවට පොඩි ජොලියක් තියෙනවා තමයි. හැබැයි මානසික ආතතිය කියන එක ඊට වඩා බ්‍රෝඩ්, ඊට වඩා පළල්, ඒකට තියරිස් තියෙනවා, ඒකට කන්සෙප්ට් එකක් තියෙනවා. ඒ නිසා දැන් අපිට පුළුවන් වෙන්න ඕනේ මේ රිලේෂන්ෂිප්ස් තාම හොඳින් හසුරවන්න. මේක හසුරවන්න බැරි නම් අපිට ඔය මොකක්වත් කරගන්න බෑ. හරි? හරි. ඒ නිසා රිලේෂන්ෂිප්ස් හසුරවන්න තියෙන හොඳම ක්‍රමය මොකක්ද? රිලේෂන්ෂිප්ස් හසුරවන්න තියෙන හොඳම ක්‍රමය තමයි optimize your communication skill. So you have to optimize your communication. ඒතර communication හොඳට, ඒ කියන්නේ හොඳ sannivedanayak තියෙන කෙනෙකුට පුළුවන් ඊටාම හොඳින් සබඳතා ගෙනියන්න. ඊටාම හොඳින් සබඳතා ගෙනියන්න. ඊටාම හොඳින් සබඳතා මේන්ටේන් කරගන්න. පවත්වාගෙන යන්න. ඒක සතියක් දෙකක් නෙමෙයි. හැමදාම මාවටා තියෙන සබඳතා ප්‍රබෝධයෙන්, සතුටෙන්, ආනන්දජනක ලෙස pleasurable state එක, you can maintain your relationship the pleasurable state or happy mood. So what is your skill? What are the skills? So skills are the communication skills. So you have to develop the communication skills. Otherwise, if you don't have good communication skill, what will happen? Definitely your relationship will get damaged. එසා අපි දැන් බලන්න ඕනේ අපේ කොහොමද අපි මේ කමියුනිකේෂන් ඩෙවලොප් කරගන්නේ. ඒතර කමියුනිකේෂන් ඩෙවලොප් කරගන්නකොට අපිට තියෙනවා පොඩි මූල ධර්මයක්. දැන් අපි දන්නවා දැන් අපි මේ දවස්වල අපි ඩිවයිසස් එක වැඩ. ඒතර මේ ඩිවයිසස් වලින් අපි දැන් මොකද දැන් බලන්න අපිට කොච්චර බාධාවද මේ සිග්නල් ලොස් වෙන්නේ හින්දා. දැන් බලන්න අපි කොච්චර ලෑස්ති වෙලා ඩිවයිසස් එක වැඩ කරනවා. නමුත් ඩිවයිසස් වල තියෙන කනෙක්ටිවිටි එක අඩු වෙච්ච ගමන් we are getting stress. එසා මේ devices හදපු අය, මේ devices නිෂ්පාදනය කරන companies හැම වෙලේම බලන්නේ to improve the connectivity, to develop the connectivity, to improve the data transfer process in fast mode. તો sharing speed එක ගොඩාක් වැඩි කරන්න තමයි ගොඩාක් අපේ මේ devices නිෂ්පාදනය කරන companies කල්පනා කරන්නේ. ඒ වගේම තමයි human relationships තමයි most important aspect of our life. මොකද අපේ සතුට, අපේ විනෝදය, අපේ නිදහස, අපේ මානසික යහපැවැත්ම, අපි මානසික රෝගියෙක් වෙනවද නැද්ද, මේ සියලු කාරණා තීරණය වෙන්නේ මානව බැඳීම් වල quality එකකින්. දැන් අපි ගාව මානව බැඳීම් තියෙනවා. So we have to think about the quality. We don't know how quality you are. So someone say this is my wife, this is my elder children, this is my daughter, she's my daughter. So you can say, but we don't know what is the connectivity, how you connect with your wife. නිසා විද්‍යාඥයෝ මානව බැඳීම් තියෙනවා කිව්වට අපි එහෙම කලබල වෙන්නේ නැහැ. දැන් අපි ගාවට ඇවිල්ලා මිනිස්සු ඉඳ ගන්නවා. ඇවිල්ලා හඳුන්වනවා මේ මගේ ලොකු පුතා ડોක්ටර්, මේ මගේ දුව, මේ මගේ නෝනා, මේ මගේ පොඩි පුතා කියලා අපිට පොඩ්ඩක් ඉන්ට්‍රොඩියුස් කරනවා. හැබැයි ඉන්ට්‍රොඩියුස් කරාට ප්‍රශ්නේ තියෙන්නේ මොකද්ද? ඉන්ට්‍රොඩියුස් කරාට ප්‍රශ්නේ තියෙන්නේ මොකද්ද? මේගොල්ලන්ට වැඩේ කරගන්න බෑ. ඇයි? කනෙක්ටිවිටි කැඩිලා. ইনফরমේෂන් ෂෙයා වෙන්නේ නැහැ. ইনফরমේෂන් හරියට ගමන් කරන්නේ නැහැ. මොකද කනෙක්ටිවිටි කැඩිලා. ඒ නිසා අපි මනුෂ්‍යයන්ගේ කනෙක්ටිවිටි එක ඕකේ රයිට් මනුෂ්‍යයන්ගේ කනෙක්ටිවිටි එක හඳුනා ගන්න එක විග්‍රහ කරන්න අපි හඳුන්වලා දෙන ටර්ම් එක තමයි මොකද්ද? ඉන්ටිමසි, level of intimacy. දැන් ඔබ දන්නවා devices අතර තියෙන connectivity එක අපි එක එක terms වලින් හඳුන්වනවා. Bluetooth, Wi-Fi, 4G, 3G, GSM, 2G එක ඒවා තියෙනවා අපිට. ඒතර human connectivity එක human කෙනෙක් තව human කෙනෙකුට හොඳට connect ද කියන එක බලන්නේ you have to measure the level of intimacy. සිංහලෙන් කියන සබැඳියාව කිය. මොකක්ද සබැඳියාව කියන්නේ? So there is a definition.
මොකද්ද මේ ඩෙෆිනිෂන් එකේ තියෙන්නේ? සබැඳියාව කියලා කියන්නේ යම් පුද්ගලයෙක් තුල තිබෙන අදහස්, එයාගේ තියෙන යම් කිසි ගැටලු, ප්‍රශ්න, ආවේග, පරිකල්පන, චිත්ත වේග, එයාට හැඟෙන දේවල්, එයාට දැනෙච්ච දේවල්, එයා හිතන් ඉන්න දේවල් ඕනෑම දෙයක් විනිශ්චය කිරීමේ හෝ අවමානයකට ලක්වීමේ බයෙන්තරෝ, that is called non-judgmental stage or non-judgmental environment එකක we can share each other comfortably, we can share each other without feeling of judgment. අන්න එක තමයි intimacy කියන්නේ. ඒතර මේ environment එක කොච්චර දුරට established කියලා බලන්න ඕනේ අපේ relationships එක. අපිට අවිල කියනවා නෝනා මහත්තුරු ඉඳ ගන්නවා අපි ඉස්සලා. දැන් මම ප්‍රතිකාර කරනකොට අවිල ඉඳ ගන්නවා. නෝනා කියනවා මොකද්ද කියන්නේ? ડોක්ටර් මන් නම් දැන් අපේ ගෙදර කතා කරන්නේ ගානට කියන. මං ඒවා මාත්‍යත් කියනවා. මාත් දැන් ડોක්ටර් එහෙම තමයි. මං කතා කරන්නේත් ගානට. ඇයි ඒ? ඉන්ටිමසි එක කැඩිලා. ඉන්ටිමසි එක විනාශ වෙලා. ඒතර ඉන්ටිමසි එක විනාශ වෙච්ච ගමන් මොකද වෙන්නේ? they can't communicate. ඔය අපිට ඇවිල්ලා කියනවා ડોක්ටර් අපේ පුතාට කිසි දෙයක් කියන්න බෑනේ. හරියට තරහ යනවා. දැන් ඔයගොල්ලෝ දැකලා ඇති ඔය සමහර ගෙවල් වල අම්මලා ඇවිල්ලා අපිට කියනවා ඔයා කියන්නේ ඕගොල්ලන්ට කියන කට හොඳයි ගලේ උලා ගන්නවා. මන් නම් ආයි ඕගොල්ලන්ට මුකුත් කියන්නේ. ඕගොල්ලන්ට කියලා මට දැන් ඇති වෙලා තියෙන්නේ අම්මා නෑ කියලා හිතා ගනියව්. එහෙම කියනවා. එහෙම කියලා පහවදාට ආයි කියනවා ඒ පාර. නිකන් ඉන්නේ අම්මලා අතාරින්නේ ආයි කියනවා කොහොම හරි හැබැයි. ඒ නිසා මනෝවිද්‍යාඥයෝ පැහැදිලිව පෙන්නවා මෙහෙම කතාවක්. මොකද්ද? ඉන්ටිමසි එකක්. ඒ කියන්නේ හොඳ කනෙක්ටිවිටි එකක් එස්ටැබ්ලිෂ් වෙලා නැත්නම් what will happen your communication effort? So your communication effort fail. How much? 70% fail. Your communication effort totally fail. Not only the fail, so it lead to so many complication. What are the complication? Misunderstand is a complication, misinterpretation is a complication, or rejected your message and they distorted your message and they not heard. There are so many complications without having a proper connectivity when you try to communicate. Isa අපි තේරුම් ගන්න ඕනේ හොඳ connectivity එකක් නැතුව අපි communicate කරපු ගමන් වෙන්නේ මොකද්ද? සාල වශයෙන් පීඩනය වැඩි වෙනවා අපි. තව අම්මලා ඇවිල්ලා කියන්නේ මන් නම් ડોක්ටර් ආයි කතා කරන්නේ නැහැ. මං ඔය ගෙදෙට්ට යන්නේ නැහැ. මට එපා වෙලා තියෙනවා. අපේ මහත්තයාට කියලා මට ඇති වෙලා තියෙන්නේ. මන් නම් කියන්නේ ආයි. මට ડોක්ටර් කියන්නත් එපා කියලා. මං ඔය දරුවෝ අතෑරලා ඉන්නේ. අපිට ඇවිල්ලා කියන මොකද ඒ? කමියුනිකේෂන් ෆේල් වෙච්ච ගමන්, ඒ කියන්නේ ඉන්ටිමසි එක අඩු වෙච්ච ගමන් කමියුනිකේෂන් ෆේල් වෙනවා. මේක තියරි එකක්. මගේ නම් ජීවිතේට මම කෙනෙක් එක්ක කමියුනිකේට් කරන්නේ without developing a good intimacy. So our primary effort is not to communicate. Our primary is not to communicate. Effort not to communicate. What? Our primary effort should be the developing intimacy or developing good connectivity. So if you develop the good connectivity only, you can communicate. කියන්නේ මම නම් කවදාවත් ජීවිතේ කමියුනිකේට් කරන්න try කරන්නේ ඉන්ටිමසි එකක් නැත්තම්. කමියුනිකේෂන් එක වැඩක් වෙන්නේ නැහැ අපිට හොඳ ඉන්ටිමසි එකක් ඩෙවලොප් වෙලා නැත්තම්. මට හිතෙන්නේ හොඳම වැඩේ තමයි අපි කොහොම හරි මහන්සි වෙලා මේ ඉන්ටිමසි එක හොඳට ඩෙවලොප් කරන්න. ඉන්ටිමසි එක හොඳට ඩෙවලොප් කරපුවාම තමයි අපිට පුළුවන් වෙන්නේ කමියුනිකේෂන් එක හොඳට කරන්න. ඒතර විද්‍යාඥයෝ හොයාගෙන තිනවා කමියුනිකේෂන් එක ෆේල් වෙන්න හේතුව ඉන්ටිමසි එක නැති එක. ඒතර ඉන්ටිමසි නැතුව කමියුනිකේට් කරොත් මොකද වෙන්නේ? වැරදියට තේරුම් ගන්නවා, වැරදියට අර්ථකථනය කරනවා, ප්‍රතික්ෂේප කරනවා, පණිවිඩය විකෘති කරලා අවබෝධ කරගන්නවා, ඇහෙන්නේ නැහැ වගේ ඉන්න. දැන් අපි ගමු උදාහරණයක්. දැන් ඔන්න අපි ගිහිල්ලා දැන් අයිතෝ father and the son, they don't have proper connectivity, low level of intimacy. Then father want to change his son's maladaptive behaviors. Apitumo extremely the son is used to always watching the television and disturb his
day to day study works කියලා අපි හිතමු. දැන් මොකෝ වෙන්නේ? දැන් තාත්තා කමියුනිකේට් කරනවා කියලා කියනවා පුතා කොච්චර මාන්සලා අපි මේ ඉගෙන ගන්න ඕගොල්ලන්ට අර අම්මා මේව කරනවා තාත්තා මේව කරනවා දැන් බලන්නකෝ ඔයා පාඩම් කරන්නෙත් නැහැ රීම් බලනවාම කියලා කියනවා. දැන් මේ තාත්තා කියන්නේ හොඳ පණිවිඩයක්. ළමයා කියනවා මට ඇවිල්ලා දවසක් ડોක්ටර් අපේ තාත්තා ඉන්නවනේ මට ආදරේ නැහැනේ අම්මා ආදරේ නැහැනේ. මට හැම්බලෙන් බයිනෝ ડોක්ටර්. කිසිම දෙයක් කරන්න දෙන්නේ නැහැ. මං එච්චර ටීවී බලනකොට මට බයිනවා. සමහර වෙලාවට ડોක්ටර් මං අරන් හදාගත්ත ළමෙක් වෙන්න ඇති. ඇයි? distorted the communication. misunderstand the communication. එසා මතක තියාගන්න ඕනේ මේ ලෝකයේ මිනිස්සුන්ට තියෙන ලොකුම ස්ට්‍රෙස් ඇති වෙන ප්‍රධානම හේතුව තමයි ඉන්ටිමසි එක ඩෙවලොප් කරන්න නැතුව කමියුනිකේට් කරන එක. ඉන්ටිමසි එක ඩෙවලොප් කරන්න නැතුව කමියුනිකේට් කරන එකෙන් තමයි විශාලම මානසික අසහනය අපිට එන්නේ. ඒක මම හිතනවා ආයතනවලත් එහෙමයි. අපේ ලීඩර්ෂිප්ස් ක්වොලිටි වලත් එහෙමයි. මේ දවස්වල ලොකුම ඉෂුව එකක්. මොකද අපි දන්නවා ළමයි කොහොමද ගෙවල් වලට වෙලා ඉන්නේ. ඔබ රස්සාවට එනවා ළමයින්ට ඩිවයිසස් ඔක්කොම දුන්නා. ළමයි ඩිවයිසස් ඕවර් යූස් කරනවා and maladaptive විදිහට යූස් කරනවා. ඒගොල්ලෝ පාඩම් කරනවා කියලා ගේම් ගහනවා. ඒ නිසා අපිට දැන් සිද්ධ වෙනවා කොහොමද බිහේවියර් චේන්ජ් කරන්න. ළමයින්ට කොහොමද ඉන්ටර්වෙන්ෂන් කරන්න වෙනවා. හැබැයි අපේ රටේ දෙමව්පියන්ට ගුරුවරුන්ට වැඩි අවබෝධයක් නැහැ. ළමයින්ට තව කෙනෙකුට කමියුනිකේට් කරනකොට ඒ මැසේජ් එක මොටිවේටිව් විදිහට යවන්න තේරෙන්නේ නැහැ. ඒගොල්ලෝ යවන්නේම මැසේජ් එක අන්ප්ලසන්ට් විදිහට. පීඩාවක් ඇති වෙන විදිහට. ඒතර පීඩාවක් ඇති වෙන විදිහට මැසේජ් ඩිලිවර් කරපු ගමන් වෙන්නේ මොකද්ද? ඉන්ටිමසි එක ඩැමේජ් වෙනවා. ඉන්ටිමසි එක ඩැමේජ් වෙච්ච ගමන් රියැක්ටිව් බිහේවියර්ස් කියලා වර්ගයක් එනවා. We will discuss later in what are the reactive behaviors, right? නිසා දැන් ඔන්න අපිට එනවා ප්‍රශ්නයක් මොකද්ද? දැන් communication optimize කරන්න ඕනේ. ඇයි ඒ? දැන් communication optimize කරොත් relationship එක develop වෙලා intimacy එක වැඩි වෙනවා. ඒතර intimacy එක වැඩි වුණොත් අපේ communication එක fail නොවි deliver වෙනවා. ඔන්න theory එක. very simple. මොකද්ද? අපි හරියට කමියුනිකේට් කරපුවාම ඉන්ටිමසි එක වැඩි වෙනවා. ඉන්ටිමසි එක වැඩි වෙච්ච ගමන් පණිවිඩය ඩිලිවර් වෙනවා හරියට. දැන් කමියුනිකේෂන් ඔප්ටිමයිස් කරන්නේ කොහොමද? මොනවාද ඔබ දැනගන්න ඕන දේවල් කමියුනිකේෂන් ඔප්ටිමයිස් කරන්න? 1. ඔබ කතා කරන දේ එච්චර වැදගත් වෙන්නේ නැහැලු. What is the impact? ඔබ කතා කරන දේ the 7% the word only label and the listeners put their own interpretation on the speaker's word. So ඔබ කියන දේ එච්චර වැදගත් නැහැලු ඉන්ටිමසි එක ඩෙවලොප් කරන්න. only 7%. දැන් අපි දැකලා තියෙනවා සමහර අම්මලා තාත්තලා ගෙවල් වල ගිහිල්ලා ළමයින්ට කියනවා මොකද පොඩ්ඩට වෙලා තියෙන අම්මා තාත්තා කොච්චර මාංශය ඉගෙන ගත්තේ නැත්නම් ළමයෙකුට අනාගතයක් නැහැ ඕගොල්ලන්නේ අපි කොච්චර මාංශය පොඩ්ඩක් කල්පනා බලන්න තාත්තා මැරෙනවා අපි ඉඳලා ආවේ හරියට දුක් වෙන මෙතෙන්ට එන්න ඕගොල්ලන්ට එහෙම කිසිම අඩුපාඩුවක් අපි කරලා නැහැ ඕගොල්ලන්ට තියෙන පාඩම් කරන්න විතරයි. You can see the story. They are continuously telling. Then what happened? Children doesn't listen to you. They will come and say, Doctor, අපේ අම්මට පිස්සුනේ Doctor හැම්බෙලේම කියවනවනේ. කොයිලේ බැලුවත් කියවනවා. දවසක් මට එක ගර්ල් කෙනෙක් කිව්වා Doctor අපේ අම්මා පුළුවන් නම් ගෙදර යවන්න එතකොට මම පාඩම් කරනවා කිව්වා. Always telling. Repeatedly telling. Isa the content that you are talking, the content you are presenting is not important to the develop the intimacy. Then paralinguistic. What do you mean by paralinguistic? The way in which something is said, the accent and the tone and the voice modulation is important to the listener. ඔබ කතා කරන රටාව, වචන ගලපන විදිහ, වචන යන ආකාරය, ඒ වචන අතර තියෙන ગેප් එක, ඒ කතා කරන විදිහ නිසා ඇති වෙන ෆීලිං එක. ඒ ඇති වෙන ෆීලිං එක ප්‍රෙෂරබල් වෙන්න ඕන. ඒක පීඩාකාරී නම් කොහොමද අපි රිජෙක්ටඩ්? දැන් අපිට යම් කිසි කෙනෙක් බලහත්කාරයෙන් දේවල් ඔබන්න වෙනකොට අපි ටක් ගාලා සිස්ටම් එක ෂට් ඩවුන් කරනවා. We don't like it. නිසා අපි කතා කරන විදිහ අනුව පීඩාවක් එන්න බෑ. දැන් අපි හිතමු අපි ළමෙක් ඔබේ ගෙදර ඉන්න පුතා වැඩියෙන් ටීවී බලනවා. දැන් මේ දවස්වල ඔබට තියෙන ප්‍රශ්නේ පාඩම් කරන්නේ නැහැ. තාත්තා යනවා වැඩ ඇරලා. ඔබ ගිහලා බැංකුවේ ඉඳලා වැඩ ඇරලා යනවා. කියලා කෑ ගන්නවා. මේනෝ. දැන් කීයද ටීවී බලන්නේ? කිසෙක්ව පාඩම් ගිහලා පාඩම් දෙන ඔක්කොම පෑන. ඔන්න තාත්තගේ විදිය. තාත්තා හෙන්න සද්දෙට කෑ ගහනවා. තාම අර දැන් අපි සාමාන්‍ය අපි මේ දවස්වල අපි අහනවා සිංහයා ඇරෙන්න ළමයින්ට හැම වචන කියලා බයිනවා ගෙවල් වල.
සිංහයා විතරයි කියන්නේ නැත්තේ. අනිත් ඔක්කොම වචන ටික කියලා බයිනවා. නිසා මොකද වෙන්නේ? ළමයෙක්ගේ අභිමානය කඩනවා නම්, තමන්ගේ බිරිඳගේ අභිමානය කඩනවා නම්, තමන්ගේ ස්වාමියාගේ අභිමානය කඩනවා නම්, තමන් ගිහිල්ලා තමන්ගේ තියෙන සේවක ආයතනයේ ඉන්න අයගේ ගෞරවය අභිමානයට හානි වෙදෙන කමියුනිකේට් කරපුවා ඉන්ටිමසි එක කරනවා. ඉන්ටිමසි එක කරනවා ගමන් මොකද වෙන්නේ? You under pressure, you under stress, then you vulnerable for the clinical stress, so your performance is out of the range. It's out of the range. It is අපි ටක් ගාලා කරන්න ඕනේ මොකද්ද? So you have to improve the communication skill. Then last one is your body language. ඔන්න බලන්න අපි හිතන්නේම නැති කෑල්ල. අපි අතර තියෙන බැඳීම දියුණු කරන්න තියෙන හොඳම විදිහ මොකද්ද? body language එක improve කරගන්න ඕනේ. body language එක improve කරගන්න ඕනේ. මම බලන විදිය, කටහඬ, tone එක, කියන විදිහ, අර මං කිව්වේ ඇති කරන feeling එක, ඒ හැම දෙයක්ම හරි වැදගත්. ඒ නිසා දැන් අපි තේරුම් ගන්න ඕන sannivedanaya කියලා කියන්නේ නිකන් ඔහේ කතා කරගෙන යන එකක් නෙමෙයි. sannivedanaya පරම ස්වභාවයක් තියෙනවා. මොකද්ද පරම ස්වභාවය? දැන් ලෝකේ හොයාගෙන තිනවා මිනිස්සු වෙනස් කරනකොට there are two approaches. So when you are going to do the behavior change, there are two approaches. One is when you apply a force to someone, there are two type of behavior change. In psychology, we describe there are two type of behavior change. One is the sustainable change and other one is the reactive behavior change. දැන් ඔබ තේරුම් ගන්න ඕනේ ඔබ කමියුනිකේට් කරලා කෙනෙක්ව වෙනස් කරනකොට අපිට ක්‍රම දෙකකට මිනිස්සු වෙනස් වෙනවා. දැන් අපි හිතමු අපි ළමෙක්ව හරි කෙනෙක්ව වෙනස් කරනවා බලය යොදනකොට ඇතිවන හැඟීම පීඩාකාරී. අපි කියනවා කෑවනම් පිඟාන හොදන්න මේ ගෙදර වැඩකාරයෝ ඉන්නේ ආයි පිඟාන හොදලා අහුනොත් ඒවා දන ගස් වෙනවා තමුසු. යනවා කියලා පිඟාන හොදන්න. ඔන්න අම්මා ගෑ ගැහුවා ළමයාට. ඒතර පිඟාන හොදන්න කියන පණිවිඩයත් එක්ක අපි ඇඩ් කරා unpleasant feeling එකක්. So you couple the unpleasant feeling with this communication. තේරුණාද? අපි couple කරනවා unpleasant feeling එකක් මේකත් එක්ක. දැන් මොකද වෙන්නේ? වෙන වැඩේ තමයි ප්‍රශ්නේ මොකද්ද? behavior change එකක් කළොත් අප්‍රසන්න ප්‍රබෝධකාරී නැති පීඩාකාරී හැඟීම් එක්ක මොකද වෙන්නේ? බ්‍රේන් එක අවුල් වෙනවා, ඉන්ටිමසි එක අඩු වෙනවා. මොලේ අභ්‍යන්තර රසායන ද්‍රව්‍ය වෙනස් වෙනවා, මොලේ පටක වෙනස් වෙලා රියැක්ටිව් බිහේවියර් චේන්ජ්. ඒ කියන්නේ එතන වෙන්නේ ටිකක් දඩබ්බර කෙනෙක් ඇති වෙනවා, හිතුවක්කාර කෙනෙක් ඇති වෙනවා. ඒ විතරක් නෙමෙයි එයාගේ චර්යාත්මක වෙනස තියෙන්නේ බලයේ තිබුණොත් විතරයි. අපි හිතමු අපේ රියදුරව ගන්නකො. දැන් අපේ රියදුරන්ව අපි හදලා තියෙන්නේ රියැක්ටිව් බිහේවියර් චේන්ජ් විදිහට. මොකද අපේ සම්ප්‍රදාය තියෙන්නේ මිනිස්සුන්ව වෙනස් කරන්න නම් මේ මිනිස්සුන්ට ගහන්න ඕනේ, බනින්න ඕනේ. දැන් ඔය අපේ සම්ප්‍රදායික කියමන් තියෙන හැඳි ගන්න නැති හොද්දයි ගහන්න නැති ළමයි වැඩක් නැල්ලු. අපේ අම්මලා තාත්තලා අපිට ගහපු හින්දා අපි හොඳට ඉන්නවා. අපේ ගුරුවරු අපිට ගහපු හින්දා අපි හොඳට ඉන්නවා. තාත්තා මට එන පුට ඔක්ක දවාලේ තරු පෙවුනා කියලා සින්දු හදන් ඉන්නවා. ඊළඟට වේවැල් කෝටු නාරන් සියඹලා කියලා මොනවද ලියාගෙන ඉන්නවා. දැන් මේ හැම එකෙම මොකද කරන්නේ? කල්චරලි අපි සංස්කෘතික වශයෙන් මිනිසුන්ට පීඩාව දීලා, මිනිසුන්ට වද දීලා, ටොකු ඇනලා ගහලා දැන් ඉස්කෝලවල ගිහින් බලන්නකො. ගහනවා, ටොකු අයින්නවා, පොත් විසි කරනවා, ඉරි ගහනවා, රූදු ගහනවා, කම්මිරි කරනවා, එළියට දානවා, දන ගස්සනවා. තාම පීඩාකාරී වැඩ කර තමයි චර්යාව වෙනස් කරන්නේ. හැබැයි චර්යාව වෙනස් වෙනවා මම පිළිගන්නවා. දැන් පීඩාකාරී අත්දැකීමක් දුන්නත් චර්යාව වෙනස් වෙනවා, ප්‍රබෝධකාරී අත්දැකීමක් දුන්නත් චර්යාව. හැබැයි චර්යාව වෙනසේ ඩිෆරන්ස් එකක් තියෙනවා. මොකද්ද ඩිෆරන්ස් එක? ප්‍රබෝධකාරී චර්යාත්මක වෙනසයි පීඩාකාරී චර්යාත්මක වෙනසයි පස්සේ කාලෙක පේනවා. හොඳම උදාහරණය අපේ රියදුරු. දැන් අපේ පාරේ ඉන්න රියදුරු ඕන දැන් හිතන්නකෝ අපි වාහනේ ගේනවා. පොලිසිය රාලා හැමිලා ඉන්නවා කියලා ලයිට් ගහනවා. ගහපු ගමන් අපේ රියදුරු ටික හරියට ලයින් වෙනවා. ගානට ඉදි කපන්න නැතුව පූස් පැටව වගේ හොඳට එන්න. හැබැයි පොලිසිය නැහැ කියලා හැංගිච්ච ගමන් මොකද වෙන්නේ? පාර පුරා යනවා භූමි තෙල් ගහපු ගැරන්ඩියෝ වගේ. ඔන්න හොඳට කල්පනා කරලා බලන්න. මේක තමයි අපි කියන රියැක්ටිව් බිහේවියර් චේන්ජ් කියලා. හැබැයි අපි ජපානයට ගියොත්, අපි ඕස්ට්‍රේලියාවට ගියොත්, නවසීලන්තයට ගියොත්, ලෝකෙ දියුණු රටක ගියොත් පොලිසිය හිටියත් නැතත්
මිනිස්සු හරියට වාහනේ එලවනවා. අන්න එකට අපි කියනවා sustainable behavior change කියලා. sustainable behavior change. මොකද මේ sustainable කියන්නේ? තිරසාර චර්යාත්මක වෙනස. දැන් තිරසාර චර්යාත්මක වෙනසේ ස්වභාවය තමයි පුද්ගලයා තුල ස්වයං විනයක් ඇති වෙලා තියෙනවා වැරදි වැඩ නවත්ත ගන්න. ඒතකොට දැන් අපි බලය යොදලා අමිහිරි අධ්‍යක්ීම් සහිත බලය යොදලා චර්යා වෙනස් කරනකොට පුද්ගලයන්ගේ වෙනස වෙන්නේ බලයට යටවීම නිසා. ස්වයං විනයක් නැහැ. හැබැයි ප්‍රියජනක අධ්‍යක්ීම් මිහිරි අධ්‍යක්ීම් එක්ක චර්යා වෙනස් කරනකොට ස්වයං විනය ඩෙවලොප් වෙනවා. අභිප්‍රේරණය වැඩි වෙවි තමයි චර්යා වෙනස වෙන්නේ. ඉතින් මේ දෙකේ තියෙන ලොකු වෙනසක්. නිසා ඔබ දැන් වහාම මේවා හදා ගන්න වෙනවා. හරි. ඒ නිසා දැන් අපේ කාලය අවසන් කරන්න ලං වෙන නිසා මම ඊටාම වැදගත් පොයින්ට්ස් දෙක තුනක් දැන් කියනවා. දැන් අපි බලමු. දැන් අපේ පොයින්ට්ස් දෙකක් කිව්වා. මොකද්ද? කමියුනිකේෂන් ෆේල් වෙනකොට අපේ ආතතිය වැඩි වෙනවා. ඒතර අපේ පවුල විනාශ වෙනවා. ආයතන විනාශ වෙනවා. මගේ ලීඩර්ෂිප් ක්වොලිටිස් නැති වෙනවා. මගේ මානසික සෞඛ්‍ය පිරිහෙනවා. එසා මේ හැම ඒරියා එකකටම කමියුනිකේෂන් and relationships කියන එක වැදගත්. එසා අපිට අවශ්‍ය කරන්නේ සුව පහසු පරිසරයක්. මං රස්සාවට ගියාම එතන හරි සුව පහසුයි, මට හරි ප්‍රියජනකයි, එතන ඉන්න කතා කරන අය හරි ෂෝක්, මගේ බොස්ලා හරි හොඳයි. ඒගොල්ලෝ අපි හොඳට කමියුනිකේට් කරනවා. ගෙදර ගියාම නෝනා මහත්තයා දරුවෝ ටික හොඳ සන්තෝෂෙන් කමියුනිකේට් කරනවා. තව කෙනෙක් තව කෙනෙකුට පීඩාවක් දෙන්න බොල්ලා හිතලා බලන්න ඔය වගේ පරිසරයක් කොච්චර ෂෝක්ද කියලා. අපි කොච්චර අපේ වෙල් බිස්නස් මොන කොරෝනාවත් අපි මෙහෙන සුව පහසු වෙන්නේ ඉන්නේ ඇයි? ගෙදර ගියාම අර අපේ සීන්නේ සින්දුවක්. පොඩි දුවගේ සිනා කැල්ලයි කියලා ওই සින්දු තියෙන්නේ. ඒ වගේ නිවසක්නේ ඔබ බලාපොරොත්තු වෙන්න ඕන. නැතුව කෑග් ගහගෙන බඩු පොලේ ගහලා සෙල්ෆෝන් පොලේ ගහගෙන වයර් ගලවන් ඇවිල්ලා ලැප්ටොප් වල තාත්තා උස්සන් එනවා. ඈ ගෙදර ගිහම බෙරියන් දෙනවා, අම්මා කෑග ගහ උයනවා කුස්සි. මෙහෙම පීඩාකාරී ගයක් නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ. හරි. ඒ නිසා දැන් අපි එහෙම වෙන්න. දැන් අපේ මානසික පීඩනය වැඩි වෙන්න හේතු වෙන, සබැඳියාව කැඩෙන්න හේතු වෙන වැරදි sannivedana රටාවන් කීපයක් මම ඔබට හඳුන්වලා දෙන්නම්. මේවා අපි වහාම හදා ගන්න ඕනේ. එකක් තමයි U language plus directives. ඒ කියන්නේ අපි sannivedanaya කරනකොට intimacy එක විනාශ වෙලා පීඩාකාරී අත්දැකීම් ඇති වෙන sannivedana රටා. මොනවද මේ U language plus directives? ඔන්න එක රටාවක්. මොකද්ද? අපි orders දෙනවා. ළමයින්ට හරි කාට හරි කියන මෙහෙනෝ. ටීවී වහනෝ. යනවා ගින් පාඩම් කරනවා. කීසරක් කිව්වද? නැගිටිනවා පුටුවේ. යනවා. ගන්නවා පොත. හරි. යම් කිසි කෙනෙකුට ඕඩර්ස් අනදෙන ආකාරයට කතා කරනවා නම් අනිවාර්යෙන් සබැඳියාව කැඩිලා පීඩාවක් ඇති වෙනවා. එතකොට කමියුනිකේෂන් ෆේල් වෙලා අවසානයේ තමන්ගේ ජීවිතය අවුල් වෙනවා. ඊළඟ වර්ගය අපි කියනවා universal statement. What you mean by universal statement? Universal statement are expression that generalize the person character and behavior in a negative way. දැන් ඔන්න හිතන්නකෝ දැන් අපේ තියෙනවා එක එක දේවල් අපි හිතමු ළමයේ කාලා පිඟාන හොදලා නැහැ. දැන් අපි කියන්නේ මොකද්ද? කවදාවත් පිඟාන හොදන්නේ නැහැ. කරොත් කරන්නේ ගොන් වැඩමයි. මේ ළමයාට මොකුත්ම බෑ. මොකුත්ම බෑ. ඈ කර්ම තරමක් කරන්නේ තකතිරු වැඩ. ඈ හැදිලා නැහැ. හැදෙන්නත් බෑ. මන් නම් දන්නවා මේ ළමයා කවදාවත් අපිට සලකන්නේ නැහැ. අනබාන දැන් පුද්ගලයෙක්ගේ තියෙන වැරද්දක් ලොකුවට එන්ලාජ් කරලා මුළු පුද්ගලම පෞරුෂයට පහර දෙනවා. වගේ වල වල හරියට වෙනවා, ආයතන වල හරියට වෙනවා. මේකට කියන universal statement. So you have to stop those things. It's a communication error. So it destroy the intimacy and it create the unpleasurable feelings to others. So what ultimately what will happen? Your stress level is increased. So what will happen? Your pleasantness and your mental health will get affected and destroy your mental status. So you are a destructive person to the family, the institutions and the ultimately the society. ඉතින් මේ මිනිස්සු තුල ඒ කියන්නේ අපි හොයාගෙන තියෙනවා මිනිස්සුන්ට මේ අප්‍රසන්න හැඟීම් අප්‍රසන්න දේවල් මේ බ්‍රේන් එකේ හදන්න හොඳ නැහැ. ඒක හැදුවොත් it destroy all the country. මොකද මේ පුද්ගලයෝ දැන් ඕගොල්ලෝ හොඳට බලන්නකෝ දැන් ඔය අපේ ඉන්නේ පාතාලේ සොත්ති උපාලි කියයි මා කඳුරේ මදුෂ් කියයි. දැන් මේ චරිත අරගන්නකො ඕනම ස්කෑන් දාලා පෙන්නන්නම් ගොඩක් අයගේ අපරාධකාරයන්ගේ හොයලා තිනවා unpleasant
traumatic experience in their childhood. Traumatic experience, the verbal abuse and the physical abuse, sexual harassment, and the conflict in the families. There are so many. That is called ACEs, Adverse Childhood Experiences කියලා concept එකක්. ඒතර මේ concepts වලින් සාමාන්‍යයෙන් හොයාගෙන තියෙනවා තුනක් පවුලක් ඇතුළේ තිබුණොත් ළමයෙක්ගේ ළමා කාලේ ව්‍යසන අත්දැකීම් තුනකට මුහුණ දුන්නොත් බ්‍රේන් එකේ ඇතුළේ වෙනස් වෙනවා. පස්සේ කාලේ ළමයි සමාජයට පීඩාකාරී, අන් අයට පීඩාකාරී, මුළු පවුලටම ආතතිය ඇති කරන, තමන්ගේ ජීවිතේ විනාශ කරගන්න ළමයි බවට පත් වෙනවා. ඉතින් මම කතන්දර කියන්න ඕන තරම් වෙලා මදි. නිසා tough on person soft on issue. දැන් අපි කතා කරනකොට අපි කරන ලොකු වැරද්දක් තමයි පුද්ගලයා ගැන අපි ප්‍රසන්න හැඟීමක් දෙන්න ඕනේ. අපි වැරද්ද highlight කරන්න. දැන් අපි කියනවා මෙහෙම මේ ineffective communication. You are so stupid. අතපහක වැඩක් නැති ළමයි මෙයා. අපි කියන්නේ මොකද්ද? අපිට කියන්න ඕනේ මොකද්ද? අපිට කියන්න ඕන මොකද්ද? දැන් අපිට මොකක් හරි ළමයා වැරද්දක් කරා කියලා කියන්න ඕනේ. දැන් කොහොමද ඒක අපි කියන්නේ? You are a smart person and what you did this morning was not very smart. මගේ පුතා ඉතින් හොඳ ළමයෙක් නේ. අද මොකද මේ නරක වැඩක් කරලා? දැන් අපි කියන්නේ මොකද්ද? වැරදි කමියුනිකේෂන්. කොරොත් කරන්නේ ගොන් වැඩමයි බෝරුවක් කියන. කොහොමද අපි කරන වැරද්ද? එතකොට දැන් කොරොත් කරන්නේ ගොන් වැඩමයි බෝරුවක් කියලා ළමයාට කියපු ගමන් මොකද වෙන්නේ? unpleasant feeling එකක් එනවා. ඒක මොළේ ඇතුලේ ගබඩා වෙනවා. intimacy එක කැඩෙනවා. ළමයාට අම්මා එපා වෙනවා. ඊට පස්සේ කමියුනිකේෂන් ෆේල් වෙනවා. එතන ඉඳලා ආතතිය. අර බලන්න මේ මෙතන මම දාලා තියෙන ඕගොල්ලන්ට ineffective communication. You never clean up. You are such a soap. I noticed that you didn't wash this week. මගේ පුතා හොඳ ළමයින්නේ අප්පා. අද ටිකක් පිඟන් හොදලා නෑ වගේ නේද? වෙන්දා ඉතින් මගේ පැණික කොච්චර මට උදව් කරනවද මගේ වස්තුව? පිඟාන හොදලා දාන්නකෝ අද. දැන් බලන්න what is the communication type? So you get the pleasurable feeling. Right? Pleasurable feeling. Don't give to toxic feeling to the others. Why? That's ineffective. Useless. So why you are telling like that? We stop that destructive communication patterns. So stop the toxic communication. Right? So last one is invalidate feeling. So invalidate feeling. What you mean by invalidate feelings? අපි තේරුම් ගන්න ඕනේ ඊළඟ එක තමයි අපි හැමෝම මේ අපිව අගය කරනවට අපිට තියෙන වටිනාකම් we have value system ඒවා අපි කරන්න ඕනේ. දැන් උදාහරණයක් කියනවනේ ළමයෙක් කෙනවා දැන් ඔබේ පුතාට ලකුණු අඩු වෙලා ඉතින් හරි දුකෙන් ගෙදර එනවා report එකක් අරන් හංගන් ඉන්නේ අම්මා ගත්ත report එක ඔය කරේ මං කිව්වේ නැද්ද? තව බලහල්ලා ටීවී අපි ඉන්නවනේ ඔබලට කන්න දෙන්න බලන්න තව බලන්න. කන පැලෙන්න. ඔන්න අම්මා කියපු විදිය. දැන් මොකද්ද මේ toxic type of communication? දැන් ළමයාගේ සම්පූර්ණ ළමයාව invalidate කළා. ළමයාට ඊටාම විශාල අසහනයක් ඇති කරා මේ අම්මා. එයාගේ communication වලින්. දැන් මොකද වෙන්නේ? ඊට පස්සේ ඔබ අපිට ඇවිල්ලා කියයි ડોක්ටර් අපේ ගෙදර ඉන්න බෑ මේ ළමයා බඩු කඩනවා ගහනවා අපිට නම් එපා වෙලා තියෙන්නේ මට රස්සාව කරගන්න ඔයා එන්නේ දැන් මාත් එක්ක ඉන්නකො සතියක් විතර ඇවිල්ලා මම පෙන්නන්නේ කවුද වැරද්ද කරලා තියෙන්නේ communication failures දැන් මේ දවස්වල ඔබේ ගෙවල් වල විශාල වශයෙන් communication failures තියෙනවා මේ තියෙන issues එක දැන් ළමයින්ගේ maladaptive behaviors හැදිලා දෙනවා ඒක ලොකු ප්‍රශ්නයක් මම පිළිගන්නවා දැන් අදත් මට අධ්‍යාපන අමාත්‍යාංශයෙන් කතා කරා දැන් ළමයි ටිකට online learn උරුත් නැහැ මොකුත් නැහැ මේ ළමයි ටික ගෙදර අනාථ වෙලා ඉන්නවා අම්මලාගෙන් අපයෝජනය වෙනවා අම්මලා රස්සා වලට යනවා ඒ පාර ළමයි ඩිවයිස් වලට අහු වෙලා මේක මහා විනාශයක තියෙන ડોක්ටර් මොනාරි කරන්න පුළුවන් නම් මේකට ඇවිල්ලා ගිහලා ඉතින් මං කෝ ඉතින් ওই නාලිකා තියෙන ඒවට තමයි ඉතින් දැන් මේ වගේ ඔබට කතා කරාට අපිට මේ නාලිකා ඉඩ දෙන්නේ නැහැ මෙහෙම ඇවිල්ලා කතා කරන්නේ නැත්නම් අපිට මේ අම්මලාට ගොඩාක් ලොකු පණිවිඩ දෙන්න පුළුවන් අනාගතේ මේ වගේ දේවල් නවත්ත ගන්න. ඇත්තටම අපේ රටේ කමියුනිකේෂන් කියන එක හරියටම දියුණු කරන්න පුළුවන් නම් දෙමව්පියන්ගේ සහ ගුරුවරුන්ගේ සහ ආයතනවල මේ රට මීට වඩා ලොකු ගමනකට ගමන් කරනවා. මේ රටේ ගොඩාක් තැන්වල හරියට මිනිස්සුන්ට කමියුනිකේට් කරගන්න තේරෙන්නේ නැහැ. ඒ නිසා හැම මිනිහෙක්ම ඉන්නේ ආතතියක. හැම මිනිහෙක්ම ඉන්නේ ලොකු අසහනයක.
මොකද මේ කටින් පිට වෙන වචනේ මිහිරි වෙන්න ඕනේ. බුද්දිසම් ගන්නකො. බුදුහාමුදුරුවෝ හරි ලස්සනට පෙන්නනවානේ මේ කටින් පිට වෙන වචන කොච්චර මිහිරි වෙන්න ඕනද? තව කෙනෙකුට රිදෙන්නේ නැති වෙන්න ඕනේ. එයාගේ අභිමානයේ කෙලසන් නැති වෙන්න ඕනේ. ඒක අන්ප්ලසන්ට් වෙන්න බෑ. එහෙම වෙච්ච ගමන් අර අපි කිව්ව ඔක්කොම තියරිටිකල් වයලේෂන් එකක් වෙලා අවසානයේ මුළු සිස්ටම් එක කැලැප්ස් වෙනවා. ඊට පස්සේ බොරුවට නටනවා ස්ට්‍රෙස් කියලා. ඊට පස්සේ ස්ට්‍රෙස් මැනේජ්මන්ට් කියලා එනවා. බැලුම් පුම්බනවා, උඩ පයින්නවා, කෑ ගහනවා, විසිල් ගහනවා. පුටු උස්සන් දුවනවා. ඒ පාර ඒව කරලා කියලා ඕවා හරියන්නේ. ගෙදර ගිහිල්ලා ආයි ගහගන්න. හරි. එසා දැන් මේක නෙමෙයි වෙන්න ඕනේ. අපි හරියටම මේවා තියරිටිකලි තේරුම් ගන්න ඕනේ. තියරිටික තේරුම් අරගන්න ඕනේ. රයිට්? ඊළඟට එනම් මම මේන් පොයින්ට්ස් දෙකක් ඔයගලන්ට කිව්වා. එසා දැන් මට තියෙන ටයිම් එක කළමනාකරණය කරන්න වෙන නිසා මම හිතනවා time has to come to stop my session. එසා දැන් මම ඔබට මම කිව්ව ප්‍රධාන තීම් දෙකක්. මොකද්ද මම කතා කරේ? මේ දවස්වල අපි හැමෝටම ප්‍රශ්නයක් තියෙනවා. මේ කොවිඩ් එපිඩමික් එක. එසා අපේ ලයිෆ් ස්ටයිල් ඔක්කොම වෙනස් වුණා. අපේ එක්ස්පෙක්ටේෂන් වෙනස් වුණා. රටවල් හැටියට ගත්තත් පෞද්ගලිකව ගත්තත් අපේ සියලු බලාපොරොත්තු බිඳ වැටුණා. ළමයිගේ අධ්‍යාපනය නතර වුණා. ඉස්කෝල වැහුණා. ව්‍යාපාර කඩා වැටුණා. ඔබ දන්නා ඔබේ කස්ටමර් ලාගේ තියෙන ප්‍රශ්න මට වැඩි හොඳට ඔබේ වදාන්න. අපි ඉන්නේ ක්‍රයිසිස් එකක. හැබැයි ක්‍රයිසිස් එකට ගොදුරු වෙන්නේ නැතුව. අපි ක්‍රයිසිස් එකට ගොදුරු වෙන්නේ නැතුව අපිට තව අවුරුද්දක් දෙකක් මේක දරාගෙන කොහොම හරි අවමේ තියාගෙන මේ සිස්ටම් කැලැප්ස් වෙන්නේ නැතුව යන්න අපේ මානසික සෞඛ්‍ය අපේ මේ වෙලාවේ අපේ තියෙන ලීඩර්ෂිප් එක ඒ වගේම අපේ තියෙන ස්ට්‍රෙස් එක අඩු කරගෙන අපි මේ ජීවිතේ මේ අවුරුදු දෙක තුන කොහොම හරි දරාගෙන යන්න අපි ඇතුලේ වෙනස් වෙන්න ඕන. සමහරට කොරෝනා දැන් මේ සැරේ තව අවුරුදු දෙකකින් තව එකක් එන්න ඉඩ තියෙනවා. ඒ නිසා මේ තරජනය ලෝකෙන් ඉවත් වෙන්නේ නැහැ. මේ අලුත් විස බීජ එන එක ලෝකෙන් ඉවත් වෙන්නේ නැහැ. අනාගතේ අපිට සිද්ධ වෙනවා මොන ගොඩ නැගිලි තිබුණත් මොන තරම් ලස්සන ගෙවල් දොරවල් තිබුණත් ඒව අස්සට වෙලා ජීවත් වෙනවා. ඒ නිසා වැදගත්ම concepts දෙකක් තමයි අපි philosophy එකක් ගොඩනගන්න ඕනේ. හොඳ communication skill තියෙන්න ඕන. අපේ දර්ශනයක් ජීවිතයට අවශ්‍යයි. logical thinking අපිට අවශ්‍යයි. rational thinking අපිට අවශ්‍යයි. philosophical thinking අපිට අවශ්‍යයි. and the communication skills අවශ්‍යයි. and the theoretical aspect දැන් මේ ජීවිතය ගැන රටාවන් ගැන වෙන න්‍යායන් අපිට අවශ්‍යයි. ඉතින් ඒ නිසා ඔබ ඒවා ටිකක් හොයන්න. මගේ නම ඩොක්ටර් චමින්ද වීරසිරිවර්ධන. මම කවුන්සලර් කෙනෙක්. ඒ වගේම මම සයිකෝതെරපිස්ට් කෙනෙක්. ඔබ මගේ නම ටයිප් කරන්න YouTube එකේ. මම කරපු ගොඩාක් ටීවී වැඩසටහන් ඔබට බලන්න පුළුවන් වෙයි එක තැනි වලින්. මම විශාල වැඩසටහනක් කරන් යනවා The Buddhist channel එකේ සසර දනව්ව කියලා. ඔබට පුළුවන් නම් සසර දනව්ව ෆලෝ කරන්න. ඒකේ ගොඩාක් දේවල් මම කතා කරලා තියෙනවා. මිනිසුන්ට වැදගත් වෙන දේවල්. ඒ නිසා ඔබ සියලු දෙනාටම නැවතත් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරලා ඔබේ ජීවිතය වඩා සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කළා. සියලු දෙනාගෙන් සමු ගන්නවා. ඔබ සියලු දෙනාටම ආයුබෝවන්.